ගරු ජනාධිපතිතුමා, ගරු කතානායකතුමනි, විශේෂයෙන් මම හිතනවා මෑත කාලයේ පාර්ලිමේන්තුව තුළ දීර්ඝතම කාලයක් මීට කලින් අයවැය ලේඛන විවාදයේදී ඒ අදාළ දින ගණනවත් ලබා දුන්නේ නැති බව ඔබතුමාලා දන්නවා. අපි සම්පූර්ණ දින ගණන ලබා දීලා විවාදයක් පැවැත්වුවා. ඒ විවාදය දෙස බලාගෙන ඉන්නකොට සමහර කරුණු වේදනාවෙන් ඉදිරිපත් කරපු කරුණු තිබුණා. සමහර කරුණු කෝපයෙන් ඉදිරිපත් කරපු කරුණු තිබුණා. සමහර ඒවා සාධනීය කරුණු තිබුණා. අපිට වේදනාවට පත්වීම පිළිබඳව හෝ කෝපයට පත්වීම පිළිබඳව අපිට ඒක පුදුමයක් නෙවෙයි. හන්තානේ ඉඩම් අහිමි වෙනකොට වේදනාවට ලක් වෙන එක ගැන අපිට අලුත් දෙයක් නෙවෙයි. දුකක් තියෙනවා. තියෙනවනේ. ජනාධිපති ලේකම් කාර්යාලයේ තියෙන ෆයිල් එකම. කවුද ඉල්ලුවේ? ආපහු කැන්සල් කරේ කොහොමද? හරිද? එනවා කියනකොට දෙන්න බලන් හිටියා. එන්නේ නෑ කියනකොට කැන්සල් කරා. හරිද? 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 මම මේ කියන්නේ ඒ නිසා වේදනාව තේරුම් ගන්න පුළුවන්, කෝපය තේරුම් ගන්න පුළුවන්. හැබැයි අපි සාධනීය ලෙස මේ පාර්ලිමේන්තුවේ යම් කරුණු ඉදිරිපත් කරනවා නම් ඒ සාධනීය කරුණු වලින් අපි යහපත් දේ උකහා ගන්න, අයහපත් දේ ප්‍රතික්ෂේප කරන්න සූදානම් දේශපාලන ව්‍යාපාරය. ඔව්. අපි මේ ගමන් කරමින් තිබුණු ආර්ථික ගමන තීරණාත්මක ලෙස අලුත් හැරවුමකට භාජනය කළ යුතුයි කියලා විශ්වාස කරන, ඒ වෙනුවෙන් වැඩ කරන දේශපාලන ව්‍යාපාරය. හැබැයි අපි ඒ හැරවුම ගන්නේ කොහොමද කියලා අවබෝධයක් සහිත දේශපාලන ව්‍යාපාරය. ඉතාමත් යහපත් අර්බුද වලින් තොර ආර්ථිකයක් අපි සතුව තිබෙනවා නම් ඒ හැරවුම ඉතා වේගවත් හැරවුමක් වෙනවා. ආර්ථික ඉතාමත් අසීරු තැනක නම් පිහිටෙන්නේ ඒ හැරවුම යම් කාලයක් අරගනිමින් සැලසුම් සහගතව ලබාගත යුතු හැරවුමක්. ඒ නිසා ඔබ දක්වන කලබලය අපිට ඉතා හොඳින් තේරුම් ගන්න පුළුවන්. අපි ඉතා නිවැරදි ලෙස මේ දීර්ඝ කාලයක් අනුගමනය කරමින් තිබුණ ආර්ථික ප්‍රතිපත්තිය රටටත් ජනතාවටත් හිතකර ලෙස තීරණාත්මක හැරවුම ගන්නවා. හැබැයි ඒ හැරවුම ගැනීමට නම් අපි පළමු කළ යුතු වන්නේ කුමක්ද? මේ තිබෙන ආර්ථික තත්ත්වය ස්ථාවර භාවයකට ගෙන එන එක. ස්ථාවර භාවයකට ගෙන එන්නේ නැතුව අර්බුද රාශියකට මුහුණ දී තිබෙන ආර්ථිකයක් විශාල හැරවුම් වලට ඔරොත්තු දෙන්නේ නෑ. හොඳින් තේරුම් ගන්න. හරිද? රෝද ගිලිහුණු රථයකට හැරවුම් ගන්න බැහැ. ඉස්සෙල්ලා රෝද ටික සවි කරගන්න ඕනේ. ඒ නිසා අපි ඉතාමත් සැලසුම් සහගත ලෙස ආර්ථිකය ස්ථාවර කිරීම සඳහා සැලසුම් කරමින් තිබෙනවා. කුමක්ද තිබුණු ආර්ථිකය? එක පැත්තකින් අපි නිල වශයෙන් බංකොලොත් භාවයට පත්වෙච්ච රාජ්‍යයක් අපිට ලැබෙන්නේ. නිල වශයෙන් බංකොලොත්. නිල වශයෙන් පමණක් නෙවෙයි, යථාර්ථයේදීත් අපි බංකොලොත් රාජ්‍යයක් අපිට ලැබෙනවා. ඒ වගේම අපේ ආදායම් සහ වියදම් අතර මම ඔබට කිව්වොත් මේ 2025 අයවැය ලේඛනය බැලුවත් අපේ මුළු ආදායම බිලියන 4999ක් අපේක්ෂා කරනකොට අපේ පොලිය ගෙවීම සඳහා බිලියන 2950ක් අවශ්‍යයි. රාජ්‍ය සේවකයන් වැටුප් ගෙවීම සඳහා බිලියන 1352ක් අවශ්‍යයි. විශ්‍රාම වැටුප් ගෙවීම සඳහා බිලියන 442ක් අවශ්‍යයි. ඒ කියන්නේ මුළු ආදායම රුපියල් බිලියන 4990යි. පොලිය ගෙවීම, රාජ්‍ය වැටුප් ගෙවීම, විශ්‍රාම වැටුප් ගෙවීම බිලියන 4744යි. ඉතිරි වෙන්නේ බිලියන 256යි. මේක තමයි තිබෙන ආර්ථිකය. මේක එහෙම හරවන්න පුළුවන්, එහෙම කඩිමුඩියේ කලබල කරන්න පුළුවන් ආර්ථිකයක් නෙවෙයි මේක මතක තබා ගන්න. ප්‍රධානම වියදම් පාර්ශ්වයන් තුනටත් සමාන ඊට වඩා පොඩ්ඩක් වැඩි ආදායම සහිත රාජ්‍යයක් අපි වෙත ලැබෙන්නේ. ඒක තමයි මේ වෙලාවේ අපි හැම තිබෙන ආර්ථික ස්වභාවය. ඒ විතරක් නෙවෙයි. අපි සතුව තිබෙන රාජ්‍ය ආයතන ඔබට කීපයක් කියන්න. රූපවාහිනී සංස්ථාව බැලුවොත් ඒකේ ගිය අවුරුද්දේ පාඩුව බිලියන 256, ණය තියෙනවා මිලියන 1837ක. ආයතන. ගුවන්විදුලි සංස්ථාව බැලුවොත් ගිය අවුරුද්දේ පාඩුව මිලියන 152යි, ණය තියෙනවා මිලියන 1603ක. ITN නාලිකාව බැලුවොත් ඒකේ ණය තියෙනවා මිලියන 1476ක. අපි ලංකා සුගර් කම්පැනි එක බැලුවොත් ණය තියෙනවා මිලියන 11165ක්. රාජ්‍ය වැවිලි සංස්ථාව බැලුවොත් ණය තියෙනවා මිලියන 3216ක. අපි මිල්කෝ ආයතන බැලුවොත් ණය තියෙනවා මිලියන 15096ක. එයාර් ලංකා බැලුවොත් බිලියන 340ක ආසන්න ණයක් තියෙනවා. මම ගොඩක් කියන්න යන්නේ. කොහොමද තියෙන්නේ? විශාල ණය බර වලින් පෙළුණු වාර්ෂික විශාල පාඩු ලබන රාජ්‍ය ආයතන සමූහයක් අප වෙත ලැබෙනවා. උපයා ගන්න ආදායම මා කලින් කියන ලද ශීර්ෂ පාඨයන්ට පමණක් ප්‍රමාණවත් වෙන ආදායම සහිත රාජ්‍යයක් අපිට ලැබෙනවා. ආදායම ඉතා අතොලොස්සක් ලෙස කේන්ද්‍රගත වුණු රාජ්‍යයක් අපිට ලැබෙනවා. ආර්ථිකයට දායකත්ව වෙන කණ්ඩායම ඉතා කුඩා කණ්ඩායමක් අතර සංකේන්ද්‍ර වුණු රාජ්‍යයක් අපිට ලැබෙනවා. උදාහරණයකට ගත්තොත් අපේ අපනයන ආදායම 90ක් උපයන්නේ අපනයනකරුවන් 10ක්. අපේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ආදායම් 69කට ආසන්න ප්‍රමාණයක් ලබා දෙන්නේ ෆයිල් 600කට විතර ආසන්න ප්‍රමාණයක්. ඒ කියන්නේ මොකක්ද? ආර්ථික ඉතාමත් කුඩා කණ්ඩායමක් අත සංකේන්ද්‍ර වුණු ආර්ථිකයක්. අනිත් පැත්තෙන් ලෝකයේ හමුවේ අපි බංකොලොත් භාවයට පත් වෙච්ච රාජ්‍යයක්. ණය මුදලක් ගන්න බැරි, බැංකු පද්ධතිය කෙරෙහි විශ්වාසය බිඳ වැටුණු, රාජ්‍ය මූල්‍ය තත්ත්වයන් පිළිබඳව අවිශ්වාසය ගොඩනැගුණු රාජ්‍ය. දැන් මොකක්ද එහෙනම් පළමු කරන්න ඕන? පළමු කළ යුතු වන්නේ ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කර ගැනීම. ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කර ගැනීමෙන් තොරව අපි හැරවුම් ගන්න සූදානම් නෑ, මතක තබා ගන්න. ආර්ථික ස්ථාවරභාවයක් ඇති නොකොට ඇති කරන සියලු හැරවුමක්ම නරක ප්‍රතිවිපාක ගෙනත් දෙනවා.. අපි ඉතා පැහැදිලිව අපේ මැතිවරණ ව්‍යාපාරය තුළ අපි අපේ ආර්ථික ස්ථාවර කර ගැනීම සඳහා අපේ ප්‍රමුඛතාවය යොදවන බව අපි පෙන්නුම් කරා. නම් ආර්ථික ස්ථාවරභාවය අපි එනකොට අපි එකඟද නැද්ද, හොඳද නරකද වෙන සංවාදය. අපි එනකොට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක අවුරුදු 4ක විස්තීර්ණ ණය වැඩසටහනක් ඇතුළට අපි ඇතුල් වෙලා තිබුණා. දැන් ඔබ කියන අපි හැරවුම ගන්න නම් මොකද කරන්න ඕන? අපිට පාරවල් දෙකක් තේරිලා තිබුණා. එක්කෝ එම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක තියෙන විස්තීර්ණ ණය පහසුකම් වැඩසටහන ඉදිරියට යන්න ඕන. එහෙම නැත්නම් අත්හරින්න ඕන. ඔබ බලාපොරොත්තු වුණ අත්හැරීම. මතක තබා ගන්න. හරිද? ඒ උගුලේ අපි වැටෙන්නේ නෑ. ඒවා උගුල්. හරිද? අපේ අපේක්ෂාව මොකද අපි දන්නවා. අපේ ආර්ථිකයේ තිබෙන තත්ත්වය අනුව අපි කුඩා ප්‍රමාණයකින් කරගන්න අත්වැරදීම බරපතල විනාශකාරී අත්දැකීම් ගෙනත් දෙනවා. මොකද එහෙම ආර්ථිකයක් මේක. ඔබ ඔයගොල්ලෝ මහතුරු පාලනය කරපු රට හොඳයි මේක. අපි පාලනය කරපු රට නෙමෙයි. ඔයගොල්ලෝ පාලනය කරපු රට. ඔයගොල්ලෝ පාලනය කරපු රට ආර්ථිකයේ කුඩා අත්වැරද්දක් බරපතල ගණයේ ප්‍රතිවිපාක රටටත් ආර්ථිකයටත් උරුම කර දෙන ආර්ථිකයක් අපි වෙමින් තිබෙන්නේ. ඒ නිසා ආණ්ඩුවක් හැටියට අපිට ඔයගොල්ලෝ බරපතල වැරදි කරලා බරපතල විනාශයන් කරලා ඇති කරපු ආර්ථිකය යළි ස්ථාවරභාවයට අත්පත් කර ගැනීමේදී අපේ වගකීම තමයි කුඩා ප්‍රමාණයකින්වත් වරදා ගැනීමක් නොකර ගැනීම. හරිද? අපි ඒක කරලා තියෙනවා. ඒ නිසා අපේ පළමු අභිප්‍රාය වුණේ කොතනද? පළමු අභිප්‍රාය වුණේ ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කර ගැනීම. අද කාට හරි කියන්න පුළුවන්ද ආර්ථික අස්ථාවරභාවයක් තියෙනවා කියලා? නෑ. අපි විශාල ප්‍රයත්නයක් දැරුවා මේ ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කරගන්න. අපි නොවැම්බර් මාසයේ 21 වෙනිදා තමයි කැබිනට් මණ්ඩලය පිහිටෙව්වේ. පූර්ණ වශයෙන් අපි ආණ්ඩුවක් හදන්නේ ජනාධිපති ධුරය, පාර්ලිමේන්තු බලය, කැබිනට් මණ්ඩලය නොවැම්බර් මාසේ 21. අද මාර්තු මාසේ 21. මාස 4යි. මේ මාස 4 ඇතුළත අපි ඉතාම සතුටු වෙනවා. අපිට සුබවාදී අනාගතයකට යා හැකි කියන විශ්වාසයක් ගොඩනැගෙන තරමේ ස්ථාවරභාවයක් අපි මේ මාස 4 ඇතුළත මේ රටේ නිර්මාණය කරා. මා එකින් එක කියන්නම්. පළවෙනි එක, අපි නිල වශයෙන් දෙසැම්බර් මාසේ 21 වෙනිදා බංකොලොත් භාවයෙන් නිදහස් වුණා. නිල වශයෙන්. මොකද්ද? අපි පහුගිය දෙසැම්බර් මාසේ 21 වෙනිදා දක්වා ණය පැහැර හරින ලද රාජ්‍යයක්. අපි ගත්තු ණය ගෙවන්නේ නෑ කියලා පැහැර හරපු රාජ්‍යයක් දෙසැම්බර් මාසේ 21 වෙනිදා දක්වා. දෙසැම්බර් මාසේ 21 වෙනි පසුව ඒත් අපි ණය ගෙවන්නේ නෑ. හැබැයි ණය නොගෙවීම පිළිබඳ එකඟතාවයට ආපු රාජ්‍යයක්. වෙනසක් නැද්ද? බලහත්කාරයෙන් ඒකපාර්ශවීය ගත්තු ණය ගෙවන්නේ නෑ කියන රාජ්‍යයක සිට ණය ගත්තු අයත් ණය දීපු අයත් එක්ක එකඟතාවයකට ආපු රාජ්‍යයක්. ස්ථාවරභාවය. ඒකඟතාවය 2028 තෙක් අපි ඔබගේ ණය ගෙවන්නේ නෑ කියලා එකඟතාවයකට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? දෙසැම්බර් මාසේ 21 වෙනිදා තමයි අපි නිල වශයෙන් අපේ බංකොලොත් භාවයෙන් අපි නිදහස් වුණේ. ඒ අනුව මොකද්ද වුණේ? බංකොලොත් භාවයෙන් නිදහස්, බංකොලොත් භාවයට පත්වීම නිසා අපිට විශාල හානියක් සිදු වී තිබෙනවා. මම ඔබට කියන්නම්, කඩවත මීරිගම අධිවේගී මාර්ගයේ කොටස. ඒකට අපි චීනේ එක්සිම් බැංකුවෙන් තමයි ණය ආධාර ලබා දුන්නේ. අපි කොන්ත්‍රාත් සමාගම තවත් චීන සමාගමකට කොන්ත්‍රාත්කරුවෙකුට වැඩ කරා. අපි ණය දෙන්න ගත්තු ණය ගෙවන්නේ නෑ කිව්වට පස්සේ මොකද වුණේ? චීන එක්සිම් බැංකුව ඉතුරු ණය දුන්නේ නෑ ව්‍යාපෘතිය කරන්න. එතකොට අපි කොන්ත්‍රාත්කරුවත් එක්ක ගිවිසුමක් තියෙනවා. ඔබ ඉදි කරන්න අපි සල්ලි ගෙවන්නම් කියලා. හැබැයි අපිට සල්ලි ගෙවන්න නැතුව යනවා. අවුරුදු 3කට වඩා වැඩි කාලයක් මීරිගම කඩවත කොටසේ ඉදිකිරීම නතර වෙනවා. ඉදිකිරීම නතර වීම නිසා අද ඉදිකිරීම සමාගමට ගෙවන්න ඕන වන්දිය ගණනය කරලා තියෙනවා බිලියන 46ක්. බිලියන 46ක් කුමක් නිසාද? බංකොලොත් භාවයට පත්වීමේ ප්‍රතිවිපාක හේතු කොටගෙන අපිට එක්සිම් බැංකුවේ ණය ලබා දෙන්නේ නෑ. ණය ලබා නොදීමේ හේතු කොටගෙන කොන්ත්‍රාත්කරුවට කොන්ත්‍රාත් එක ඉදිරියට ගෙන යන්න බෑ. ඌ අපෙන් ක්ලේම් කරනවා බිලියන 46ක්. බංකොලොත් භාවයේ ප්‍රතිවිපාක. කටුනායක එයාපෝට් එක ගුවන් තොටුපළ පුළුල් කිරීමේ ව්‍යාපෘතිය. බංකොලොත් භාවය වගේම තවත් සාධක, ඔයගොල්ලෝ දන්න ප්‍රසිද්ධ සාධක. හේතු කොටගෙන ව්‍යාපෘතිය නතර වෙනවා. 2023 එම ව්‍යාපෘති අවසන් වීමට නියමිතව තිබුණා. හැබැයි අද මම හිතන්නේ නැවත ව්‍යාපෘති ආරම්භ කරන්න 2028 වෙනවා අවසන් කරන්න. ඒත් එදා අපි හැදුවට වඩා ඩොලර් මිලියන 50 100ට අතර වඩා වැඩි ප්‍රමාණයක් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මොකද්ද? බංකොලොත් භාවයේ ප්‍රතිවිපාක ජපන් රජය විසින් අනුගමනය කරමින් තිබුණු ව්‍යාපෘති 11ක් නතර වුණා. හැබැයි දෙසැම්බර් මාසයේ 21 වෙනිදා අපි නිල වශයෙන් බංකොලොත් භාවයෙන් නිදහස් වුණා. ජපන් රජය එම ව්‍යාපෘති 11ම යළි ආරම්භ කරන්න තීරණය කරා. ඒක ස්ථාවර භාවය පිළිබඳ සංඥාවක්. චීන රජය විසින් අපිට ලබා දීලා තිබුණ ව්‍යාපෘති මා කිව්ව අධිවේගී මාර්ගය ඇතුළු සියල්ල නතර වුණා. විශාල වන්දි මුදලක් අපිට ගෙවන්න තිබෙනවා ඒ වෙනුවෙන්. නැවත අපි චීනයේ සංචාරය සමග චීන සමග එකඟතාවයට ආවා. නතර වී තිබෙන ව්‍යාපෘති යළි ආරම්භ කරන්නත් අලුත් ව්‍යාපෘති ඇතුළු ව්‍යාපෘති 76ක් යළි ලංකාවේ ආරම්භ කිරීම සඳහා අපි එකඟතාවයකට ආවා. ස්ථාවරභාවයේ සංඥාව. මම කියනවා 2022 පස්සේ අපේ රටේ ආරම්භ කරපු එක අලුත් ව්‍යාපෘතියක් කියන්න. එකක් මුකුත් නෑ. කඩාවැටුණු රාජ්‍යයක්. ඒකයි දුන්නේ. <clears throat> එහෙම රාජ්‍යයක් ලැබෙන්නේ.. ඉන්දියානු රජය සහ විදුලි බල මණ්ඩලය අතර එකඟතාවයක් අපි ආවා සාම්පූර් වල බලාගාර ඉදි කරන්න. ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩලයට 50%කුත් ඉන්දියානු සමාගමට 50%කුත් අයිති ඒකාබද්ධ සමාගමක් පිහිටවනවා. ඒකාබද්ධ සමාගම විසින් සාම්පූර් වල මෙගාවොට් 120ට ආසන්න විදුලි බලාගාරයක් ඇති කරනවා. ඒක නිෂ්පාදනය කරන විදුලිය විදුලි බල මණ්ඩලය මිලදී ගන්නවා. අපි විදුලි බල මණ්ඩලය මිලදී ගැනීම මෑත කාලයේ සූර්ය බලයෙන් නිෂ්පාදනය කරන විදුලි ඒකකයක් මිලදී ගන්න අඩුම මිලට $5.97ට මිලදී ගන්න මිලදී ගැනීමේ ගිවිසුම අපි අත්සන් කරා. ස්ථාවරභාවය. බංකොලොත් වෙච්ච රාජ්‍යයකට ඉන්නේ නෑ මතක තබා ගන්න. කවුද බංකොලොත් වෙච්ච රාජ්‍යයකට ආයෝජන අරගෙන ඉන්නේ? අන්න එම සාම්පූර් බලාගාර ඉදිකිරීම අප්‍රේල් මාසේ 5 වෙනිදා ඒ සඳහා ඉන්දියානු අග්‍රාමාත්‍ය මෝදි පැමිණීමත් සමග අපි ඒක ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. ස්ථාවරභාවය. එම රටක ස්ථාවර වෙන්න. මට කියන්නකෝ පහුගිය අවුරුදු දෙක තුන අතරේ ප්‍රබල රාජ්‍ය නායකයෙක් ලංකාවට ආවද කියලා? එන්නේ නෑ බංකොලොත් වෙච්ච රටවල්. අද ස්ථාවරභාවයේ සංඥාව අපි දීලා තියෙනවා. ඒ වගේම අපි මේ මාස දෙකක් මේ ආසන්න කාලයක් ඇතුළත අපි සියඹලා ආණ්ඩුවේ නව සූර්ය බලාගාරයකුත් මන්නාරමේ නව සුළං බලයෙන් නිෂ්පාදනය කරන මෙගාවොට් 50ක බලාගාරයකුත් ආරම්භ කරනවා. ඔක්කොම ප්‍රදානය කරලා අවසන්. ස්ථාවරභාවය. ඒ නිසා ස්ථාවර වෙමින් තිබුණු රටක්. ඒ සාධක වලින් පෙන්නුම් කරන්නේ මොකද්ද? අපි ස්ථාවරභාවයට ගෙනල්ලා තිබෙනවා. ව්‍යාපාරිකයන්ට, ආයෝජකයන්ට, විදේශ මූල්‍ය සමාගම් වලට අපේ ඩොලරය ගැන තිබුණු විශ්වාසය මොකද්ද? ඩොලර් හංගගෙන තියාගෙන ඉන්නවද? බැංකුවට ගිහලා මාරු කරනවද කියලා අවනිශ්චිත තත්ත්වයක් තිබුණා. ස්ථාවර නෑ අපේ මුදල් ඒකක. නිරන්තරයෙන් උච්චාවචන වෙන මුදල් ඒකකයක් තියෙනවා. අපි මේ මාස 4 ඇතුළත අපේ රටේ ඩොලරය රුපියල් 300ට ආසන්න ප්‍රමාණයෙන් ස්ථාවර කරලා තියෙන අඛණ්ඩව. මේක අවුරුදු 3කට පසු ඇති වී තිබෙන තත්ත්වයක්. හොඳ නැද්ද ඒක? මම අහන්නේ හොඳ නැද්ද? අවුරුදු 3කට පසුව ලංකාවේ පළමු වතාවට මාස 4කට ආසන්න කාලයක් එක දිගට ඩොලරයට සාපේක්ෂව රුපියලේ අගය ස්ථාවර මට්ටමකට අපි ගෙනල්ලා තියෙනවා. ස්ථාවරභාවය. ලෝකයේ රේටින් සමාගම් විසින් අපේ රට විශාල ණය අවදානම් රාජ්‍යයක සිට ණය අවදානම අඩුවෙන් තිබෙන රාජ්‍යයක් දක්වා අපේ රේටින්ස් වලින් උසස් කරලා තිබෙනවා. අපි ස්ථාවරභාවයට ගෙනල්ලා තිබෙනවා. හොඳ නැද්ද? ඊළඟ ගත්තොත් අපේ බැංකු පද්ධතිය කෙරෙහි තිබුණු විශ්වාසය බිඳ වැටලා තිබුණා. අපේ බැංකු පද්ධතිය කෙරෙහි ජාත්‍යන්තර මූල්‍ය සමාගම්වල විශ්වාසය යළිත් තහවුරු කරලා තිබෙනවා. විශ්වාසය ගොඩනගලා තිබෙනවා. විතරක් නෙමෙයි, බැංකු පොලි අනුපාතිකය තනි ඉලක්කමට දීර්ඝ කාලයක් තිස්සේ තිබුණා මේ බැංකු පොලි අනුපාතික තනි ඉලක්කමක රඳවා ගන්න ඕන කියලා. අපි සමත් වී තිබෙනවා. තනි ඉලක්කමක බැංකු පොලි අනුපාතික රඳවාගෙන ඉඳීම සඳහා අපි සමත් වී තිබෙනවා. උද්දමනය යම් අවගමන තත්ත්වයක් තිබෙනවා. ඒක හොඳ තත්ත්වයක් නෙවෙයි. නමුත් ඉතා ශීඝ්‍ර ලෙස උද්දමනය ඉහළ යමින් තිබුණු රාජ්‍යයක් මේක. 70කට ගියා උද්දමනය මතක තබා ගන්න. ඔය මහතුරු නෑ අද පාර්ලිමේන්තුවේ. තාත්තලා බාප්පලා රට පාලනය කරපු හැටි කියන්න මට. 70කට ගියා අපේ රටේ උද්දමනය. ලංකා ඉතිහාසයේ පළමු වතාවට අද අවදමනකාරී තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා. ඒකත් ආර්ථිකයට හොඳ තත්ත්වයක් නෙවෙයි. අපි මේ අවුරුද්දේ මැද භාගය වෙනකොට අපේක්ෂා කරනවා ඒ යම් ධන උද්දමනයක් දක්වා පරිවර්තන වේවි කියලා. අවදමනය ඒ තරම්ම හොඳ තත්ත්වයක් නෙවෙයි ආර්ථිකයට. අපි එතන ගෙනත් තියෙනවා. ඒ විතරක් නෙවෙයි. විශේෂයෙන්ම ගත්තොත් විදේශ සංක්‍රාම. විදේශගත ශ්‍රී ලාංකිකයන් අපිට සංක්‍රාම. පහුගිය මාස දෙකේ මෑත ඉතිහාසයේ ගත්තු වැඩිම විදේශගත ශ්‍රමිකයන්ගේ මුදල් ප්‍රමාණය ගලාගෙන ඇවිල්ලා තිබෙනවා. පහුගිය මාස දෙකේ ඇවිල්ලා තියෙනවා මිලියන 1121ක්. ආර්ථිකය පිළිබඳ විශ්වාසය ඩොලරයට හෙට මොකක් වෙයිද අනිද්දා මොකද්ද වෙයිද කියලා බලන් ඉන්න ඕන. මුදල් එවලා ව්‍යාපාරයක් පටන් ගන්න බැරි තත්ත්වයක් නම් තිබෙන්නේ. ඔවුන් මුදල් එවන්නේ කන්ඩ බොණ්ඩ විතරයි. ඩොලරය පිළිබඳ අනිශ්චිත භාවයක් නම් තිබෙන්නේ. විදේශගත ශ්‍රමිකයන් මේ මොහොතේ ජීවත් වීම සඳහා විතරයි ලංකාවට මුදල් එවන්නේ. හැබැයි මේ මාස දෙකේ ඩොලර් මිලියන 1121ක් ලැබිලා තිබෙනවා. ඒකෙන් පෙන්නුම් කරන්න අන් කවරක්වත් නෙවෙයි. මේ ආර්ථිකය පිළිබඳ තියෙන විශ්වාසය තහවුරු වෙමින් තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, සංචාරකයන්ගේ ගමන ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා. සංචාරකයන්ගේ ඉතාමත් හොඳ පැමිණීමක් වාර්තා වෙලා තිබෙනවා. මේ මාර්තු මාසේ 17 වෙනිදා වෙනකොට 6,10,000ක් ඉක්මවන ලද සංචාරකයන් ප්‍රමාණයක් ලංකාවට ඇවිල්ලා තියෙනවා. අපි හිතනවා අපි ඔබට එක සහතිකයක් දෙන්නම්. මේක මේ අවුරුද්ද ලංකා ඉතිහාසයේ වැඩිම සංචාරකයන් එන වසර බවට පත් වෙනවා. ලංකා ඉතිහාසයේම සංචාරකයන් වැඩිම වසර බවට පත් වෙනවා. ඉතින් මේක ආර්ථිකය මෙහෙම නෙවෙයිද යන්න ඕනකම තිබෙන්නේ. ඒ විතරක් නෙවෙයි, අපේ ආදායම් ඉලක්ක මතක ඇති මේ පාර්ලිමේන්තුවේ ඕන තරම් අපි දැකලා තිබෙනවා ඇස්තමේන්තුගත ආදායමයි සත්‍ය ආදායමයි අතර තිබුණු වෙනස්කම්. 20 25 වෙනස්කම් තිබුණා ඇස්තමේන්තුගත කරලා ආදායමයි සත්‍ය ආදායමයි අතර. හැබැයි අපි ස්තුතිවන්ත වෙන්න ඕන. 2024 ඇස්තමේන්තු ආදායම ඊට සමාන ආදායමක් රේගු දෙපාර්තමේන්තුව විසින් අපිට ලබා දුන්නා. අපේක්ෂා කරන ලද ආදායමට සමානම ආදායම. රුපියල් බිලියන 35ක වගේ වෙනසක් තමයි දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ආදායම බවට පත් වුණේ. ඒ කියන්නේ 99කට ආසන්න ප්‍රමාණයකින් ඇස්තමේන්තුගත කරපු ආදායම සත්‍ය ආදායම බවට පරිවර්තනය කරගන්න සමත් වුණා. හොඳ නැද්ද? ආර්ථිකයක් හොඳ නැද්ද? ඒක ආර්ථිකයක් එහෙම තමයි යන්න ඕන. ඉස්සර බොරු ඉලක්කම් තියෙනවා. ඇස්තමේන්තු කියලා හදනවා. හැබැයි තත්ත්වය ඊළඟ මහ බැංකු. වාර්තාවෙන් කියන මොකද්ද ඇත්ත කියලා. අප ඔබට කියන්න කැමතියි දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව මේ මාර්තු මාසේ 17 වෙනිදාට අපි අපේක්ෂා කරේ අපේ ඇස්තමේන්තුගත ආදායම IRD එකේ අපි අපේක්ෂා කරේ බිලියන 356යි. හැබැයි මාර්තු 17 වෙනිදා ඇවිල්ලා තියෙනවා බිලියන 438ක්. අපේක්ෂා කරන ලද ආදායමට වඩා වැඩි ආදායමක් මේ මාස කිහිපය තුළ අපි අරන් තියෙනවා. ඒ වගේම ජනවාරි මාසේ කස්ටම් එකේ රේගු දෙපාර්තමේන්තුවේ ආදායමත් අපි ඇස්තමේන්තු කරන ලද ආදායමට වඩා වැඩියෙන් අත්පත් කරගෙන තියෙනවා. ඒවා ආර්ථික ස්ථාවරභාවයෙන් පිළිබඳ සංඥා. ආර්ථික සැත හොඳින් කළමනාකරණය කරමින් ඉදිරියට යනවා කියන සංඥා. නැත්නම් මේ පාර්ලිමේන්තුව ඕන තරම් බලන්න පරණ පොත් අවුස්සලා. අර ලොකු පොත් තියෙන පාර්ලිමේන්තුව. ඇස්තමේන්තුගත ආදායම සහ තත්ත්ව ආදායම 20 25 වෙනස්කම් තිබුණා. අපි ඉතාමත් සමීප තැනට ගේනවා. අපි විශාල අපේක්ෂාවක් තියෙනවා. මේ අවුරුද්දේ අපේක්ෂා කරන ලද ආදායමට වඩා වැඩි ආදායමක් ලබා ගැනීම වෙනුවෙන් අපි පොරබදනවා. ඉතින් මේ ස්ථාවරභාවය අවශ්‍යයි. මේ ස්ථාවරභාවය අත්පත් කරගන්නේ නැතුව ආර්ථික විශාල හැරවුම් ගන්න බෑ. කඩා වැටුණු ආර්ථිකයක, අර්බුදකාරීන් තියෙන ආර්ථිකයක කොහොමද හැරවුම් ගන්න? ඒ නිසා අපේ පළමු ප්‍රයත්නය මේ ආර්ථිකය ඉතාමත් ශක්තිමත් ස්ථාවරභාවයකට ගෙනීම. පෞද්ගලික ව්‍යවසායකයන්ට අපි පිළිබඳවත් අපේ ආර්ථිකය පිළිබඳවත් විශ්වාසයක් තිබුණා. අපි දන්නවා. හැබැයි අපේ ආර්ථිකයේ සම්බන්ධ වුණු කණ්ඩායම් වල විශ්වාසය තහවුරු කරගන්න නැතුව ආර්ථිකය ඉදිරියට යන්න බෑ. අද අපේ ආර්ථිකයේ ව්‍යවසායකයන්ගේ, කර්මාන්තකරුවන්ගේ, බැංකු පද්ධතියේ, ජාත්‍යන්තර මූල්‍ය සමාගම් වල, විදේශ ආයෝජකයන්ගේ විශ්වාසය සහිත ආර්ථිකයක් ඕන. එහෙම නැතුව හැඟීමට ආර්ථික පාලනය කරන්න බෑ. දත්ත මත, දත්ත ඇති කරගන්න ලද විශ්ලේෂණ මත, ඒ විශ්ලේෂණ මතින් ගනු ලබන නිගමනයන් මත අපි ආර්ථිකයක් හසුරුවමින් තිබෙනවා. මා දන්නවා මෝටර් රථ ආනයනය කිරීම පිළිබඳ ප්‍රශ්නයේදී විශාල අවදානම් සහිත තීන්දුවක්. මං නිකන් නෙවෙයි කියන්නේ. 2018 අපි මෝටර් රථ ආනයනය කරලා තිබුණා ඩොලර් මිලියන 1950ක 2018. අපි අවුරුදු 5ක් වාහන ආනයනය කරලා තිබුණේ. අපි නැවත වාහන වෙළඳපොළ විවෘත කිරීම. අපේ ආර්ථිකයට අපේ ඩොලරයට දරා ගන්න බැරි තෙරපුමක් වීමේ අනතුරක් තිබුණා. වහන්න ලේසි, අරින්න අමාරුයි. මතක තියාගන්න. වහන්න ලේසි. අද ගැසට් එකක් ගහන වාහන ගේන්නේ නෑ කියලා මුකුත් වෙන්නේ නෑ. හැබැයි විවෘත කරන්න දැඩි අවදානම් සහිත පරිස්සම්කාරී තීන්දුවක් විවෘත කිරීම. මොකද අපිට ඇතිතරම් ඩොලර් තියෙන ආර්ථිකයක් නෙවෙයි. <clears throat> අපේ ඩොලරය මත අපි අපේක්ෂා නොකරන තෙරපුමක් ආවොත් නැවත ආර්ථික විශාල අර්බුදයක් නිර්මාණය වීමේ අනතුර අපිට තිබුණා. අපි මොකද කරේ? ඉතා හොඳින් දිනපතා මතක තබා ගන්න. දිනපතා අධ්‍යයනය කරමින්. ඊයේ වෙනකොට අපි LC open කරලා තියෙනවා ඩොලර් මිලියන් 207ක. අද තව පොඩ්ඩකින් අද ඒ කීයද කියලා. බලමින් අපි අපේක්ෂා කරන අපි ඉලක්කයක් තියෙන මෙච්චර ඩොලර් ප්‍රමාණයක් මේ අවුරුද්දේ අපිට වාහන ආනයනය සඳහා දරාගත හැකියි කියලා. අන්න ඒ අපි අපේක්ෂා කරන ඩොලර් සීමාව ඇතුලේ වාහන ආනයනය රඳවා ගන්නේ කොහොමද? මම ඔබට විවෘතව කියන්නම්. අපේක්ෂා කරන ඩොලර් ප්‍රමාණය ඇතුලේ වාහන ආනයනය රඳවා ගැනීම පමණක් නෙවෙයි ඒ ප්‍රමාණය ඇතුලේ අපේ ආදායමත් අපි අපේක්ෂා කරලා තියෙනවා. ඒ නිසා අපි මේක මෙතෙන්ට සමපාත කරගන්නම ඕන. මේක ඉක්මවා ගියොත් ඩොලර් වල අර්බුදයක් ඇති වෙනවා. මේක පහළට වැටුණොත් ආදායම් වල අර්බුදයක් ඇති වෙනවා. අපි මොකද්ද කරන්නේ? දිනපතා සමාලෝචනය කරමින් මේ ඉලක්කය කරා මෙහෙයවීමට අපි සැලසුම් කරමින් තිබෙනවා. එහෙමයි ආර්ථිකයක් ස්ථාවර කරන්න. මං නැවත කියන්නේ මේ විවෘත කිරීම ඉතාමත් අවදානමක් තිබෙන අවධානයෙන් ගත යුතු විවෘත කිරීම අපි එක් කරමින් තියෙනවා. කාට හරි දැන් ප්‍රශ්නයක් තියෙනවා එතන මතක තියාගන්න. අපි ඉතාමත් සැලසුම් වල මං නැවත නැවත කියන්නේ අපි විශාල ප්‍රයත්නයක් දරමින් තිබෙනවා මේ ආර්ථිකයේ ස්ථාවරභාවය නිර්මාණය කරන්න. මම ඔබලට එකක් කියන්නම්. ඕන තරම් දේශපාලනය කරන්න ආර්ථිකය අස්ථාවර වීම සඳහා අවශ්‍ය වෙන බොරු අසත්‍ය කරුණු සමාජගත කරන්න එපා. සමහර අයට ඔබගේ ආර්ථික විශේෂඥයින් ලෙස නාමකරණයන් තියෙනවනේ. හරිද මං දන්නේ නෑ. නාමකරණ තියෙන. ඒ වගේ අය විසින් කරන ප්‍රකාශයන් හොඳට මතක තියාගන්න වගකීම් සහිත ප්‍රකාශයන් බවට පත් විය යුතුයි. එවැනි ප්‍රකාශයක් යළි අපේ රටේ මූල්‍ය වෙළඳපොළේ විශාල අස්ථාවරභාවයක් නිර්මාණය කළ හැකියි. ඒ නිසා අපි හැමදෙනාම අපි හිතනවා නම් මේ ආර්ථික ස්ථාවර කර ගැනීම ඒක ආණ්ඩුවක් හැටියට අපේ විතරක් වගකීමක් නෙවෙයි. මේ ආර්ථික ස්ථාවර කර ගැනීම පුරවැසියන් ලෙස, ඒ වගේම මහජන නියෝජිතයන් ලෙස අපි හැමදෙනාගේම වගකීමක්. අපි දේශපාලන පිටිය ඕන තරම් රණ්ඩු වෙමු. ඕන තරම් එකිනෙකාට අවශ්‍ය වෙන ප්‍රහාරයන් එල්ල කරගමු. හැබැයි මම ඔබෙන් ඉල්ලා හිටිනවා ආර්ථිකය පිළිබඳ අවදානම් සහිත අසත්‍ය කරුණු සමාජයට ඉදිරිපත් කරන්න එපා. හෙට එය කොටස් වෙළඳ බලපෑමක් ඇති කළ හැකි. හෙට එය අපේ බැංකු පද්ධතිය කෙරෙහි විශ්වාසයට බලපෑමක් ඇති කළ හැකි. හෙට අපේ රට දිහා බලාගෙන ඉන්න ආයෝජකයන්ට අවිශ්වාසයක් නිර්මාණය කළ හැකි. ඇයි? හින්දා හොඳින් සුමටව ගලාගෙන යන ආර්ථිකයේදී ඒ ප්‍රකාශ වලට බරපතල භාවයක් එන්නේ නෑ. හැබැයි කඩා වැටුණු ආර්ථිකයක නැවත ඉතාමත් ප්‍රවේශමින් ස්ථාවරභාවය නිර්මාණය කරමින් තිබෙන ආර්ථිකයකට සැකය හදන්න එපා. පළමු සැකය තිබෙනවා නම් අපි හම්බෙලා කතා කරන්න. සැකයක් තියෙනවා නම් කොතනක හරි අපිට හම්බෙලා කතා කරන්න. කතා කරලා ඒ සැකේ නිරවුල් වෙන්නේ නැත්නම් එළියට කියන්න. සැක මත කරුණු සැක ඇති වෙන ඕන වෙලාවක මේ අපි දන්න අය මේ අපි වෙන අය වගේ එහෙම නෙවෙයි අපි දන්නේ මේකට වාඩි වෙලා හිටපු අය, එකට මූණු, එකට නේද? එහා පැත්තේ බංකුවල වාඩි වෙලා හිටපු අය. ඒතර ඕන වෙලාවක මෙහෙම සැකයක් තිබෙනවා නම් අපි ගන්න මෙතන සැකයක් තියෙනවා. අපි ඒක කියන්නම්. හැබැයි සැකය සහිතව අවදානාත්මක කරුණු එළිය කියන්න එපා. ඒක අපේ රටේ ආර්ථිකය මේ වෙලාවේ ස්ථාවර කර ගැනීම සඳහා දරන ප්‍රයත්නයට විශාල බලපෑමක් ඇති වෙන නිසා අපි හැම. හැම දෙනාම වගකීම යුතුව හැසිරිය යුතු වෙලාවක් මේ ආර්ථික ස්ථාවර කිරීම සඳහා දරන ප්‍රයත්නය සාර්ථක කර ගැනීම සඳහා. ඊළඟ විශේෂයෙන්ම ගත්තොත් මේ ආර්ථික ස්ථාවර වන තෙක් අපිට පුරවැසියන්ගේ ජීවිත ඒ විදිහටම අයාලේ ගලාගෙන යන්න ඉඩ දෙන්න බැහැ. අපි ක්‍රමානුකූලව අපේ රටේ නිෂ්පාදනය දිරිගන්වා ගැනීම සඳහා සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිතය සුරක්ෂිත කර ගැනීම සඳහා අවශ්‍ය වන සහන ලබා දිය යුතුයි. ඒ අනුව අපි එනකොට පොහොරයට හෙක්ටයාර් එකක් සඳහා තිබුණ රුපියල් 15,000 අපි ඒක 25,000 දක්වා වැඩි කරා. යට කී ආර්ථික තත්ත්වය හමු වෙමු හොඳේ. පහුගිය කැබිනට් මණ්ඩලයේ අපි තීන්දුවක් ගත්තා. කුඹුරු වල වගා කරන අතිරේක භෝග සඳහාත් රුපියල් 15,000ක පොහොර සහන ආධාරයක් ලබා දෙන්න. මීට කලින් තිබුණ කුඹුරු වගාවන් සඳහා විතරයි කුඹුරු වල වගා කරන අතිරේක භෝග සඳහාත් අපි පොහොර සහන ආධාරය ලබා දෙනවා. ඒ වගේම අස්වැසුම මේ මා දැක්කා පහුගිය ඉස්සෙල්ලා මන්ත්‍රීවරයෙක් මේගොල්ලෝ බලා ගන්න ඕන, බලා ගන්න ඕන. අස්වැසුම දෙන කොටස් දෙකකට තිබුණේ. එක කණ්ඩායමකට 8500ක් ලබා ගන්න, අනිත් කණ්ඩායමට 15000 ලබා ගන්න. අපි ආව විගස මොකද කරේ? 8500 ලබා ගන්න කණ්ඩායමේ දීමනාව රුපියල් 10000 දක්වා වැඩි කරා. මේ ජනවාරි මාසෙ ඉඳන්. 15000 ලබා ගන්න කණ්ඩායම 17500 දක්වා වැඩි කරා. ඇයි මේ ජනතාව බලා ගන්න ඕන. ඒක අපේ වගකීමක්. ඒක අපි ඒක අත්හරින්නේ. ඒ විතරක් නෙවෙයි. දෙසැම්බර් මාසේ 31 වෙනිදා 2024 පවුල් ලක්ෂ 8ක් අස්වැසුම වැඩපිළිවෙලෙන් එළියට වැටෙන්න තිබුණා. ඒකෙන් පවුල් ලක්ෂ 4ක් අපි මාස 4ක් දීර්ඝ කරා. තවත් පවුල් ලක්ෂ 4ක් මාස 12ක් දීර්ඝ කරා. මේ අසීරුතාව මැද්දේ. පහුගිය දෙසැම්බර් මාසේ 31 වෙනිදා සිට අස්වැසුම ව්‍යාපෘතියෙන් එළියට වැටෙන්න හිටපු පවුල් ලක්ෂ 8ක් යළි අපි අස්වැසුම වැඩපිළිවෙලේ රඳව ගන්න තීරණය කරා. මොකද අපි දැක්කා, අපි සමීක්ෂණය කරපුවම තේරුණා ආර්ථික ස්වභාව තත්ත්වයට පත් වෙලා නෑ. ඔවුන් එළියට වැටීම සාධාරණ නෑ කියලා. මේ තත්ත්වය තුළ ජනතාව බලා ගන්නවා. ඒ විතරක් නෙවෙයි. දැන් මා දන්නවා අපි අධ්‍යාපන උපකරණ මිලදී ගැනීමේදී ප්‍රශ්නයක් මතුවෙලා තිබුණා. පාසල් නිවාඩුව ලැබුණා. අධ්‍යාපන උපකරණ මිලදී ගැනීම සඳහා හැකියාවක් නැති බව තේරුණා. අපි දරුවෙකුට රුපියල් 6000 දෙන්න තීරණය කරා. හැබැයි අපි දන්නවා අපේ ආණ්ඩු ඉලක්කය ආධාර ලැබිය යුතු කෙනා ඉලක්ක කරලා ආධාර ලබා දීම. ඒක තමයි ප්‍රතිපත්ති වෙන්න ඕන. මොකද ආධාර ලබා දෙන එක හැම කෙනාටම ආධාර ලැබිය යුතු කෙනයි නොලැබිය යුතු කෙනයි ඒ ඔක්කොටම ආධාර ලබා දෙන්නේ නෑ. ආධාර ලබා දිය යුතු ටාගට් කණ්ඩායමක් ඉන්නවා. අපි පාසල් දරුවෝ ලක්ෂ 16කට මතක තබා ගන්න. රුපියල් 6000 දීමනාව ලබා දුන්නා මේ අවුරුද්දේ පාසල් පොත් සහ උපකරණ මිලදී ගන්න. ලංකාවේ පළමු වතාවට මේ ආර්ථිකය හොඳින්ම සුවපත් වෙලා නෙමෙයි. අපි ආර්ථික විශාල පරිවර්තනයක් ඇති කරලා නෙවෙයි තවම. එහෙත් අපි එය බලාගත යුතුයි. ඒ වගේම මේ අයවැය ලේඛනයෙන් මම නැවත කියන්නේ මේවා අවධාරණය කළ යුතු නිසා. වකුගඩු රෝගීන්ට පොළොන්නරුවේ ඔබතුමා දන්නවා. මාසික ආධාරය තිබුණ රුපියල් 7500. මේ අප්‍රේල් මාසෙ ඉඳන් ඒක රුපියල් 10000 දක්වා අපි වැඩි කරා. මේ වෙලාවේ. ඊට පස්සේ වැඩිහිටි දීමනාව රුපියල් 3000යි තිබුණේ. ඒක අපි 5000 දක්වා වැඩි කරා. ජනතාව බලා ගන්න. ඒ වගේම අපි ආරම්භයේදීම විශ්‍රාමිකයන්ගේ වැටුප රුපියල් 3000කින් වැඩි කරා. ජනතාව බලා ගන්න. දැන් මේ කියවන අපි ජනතාව අත්හැරලා කියලා. නෑ. අපි දන්නවා අපිත් එක්ක අපි අපේ වගකීම් සහිත බැඳීම තියෙන කුමන ජන කණ්ඩායමටද කියන එක පිළිබඳව අවබෝධයෙන් වැඩ කරන දේශපාලන ව්‍යාපාරය. අපේ වගකීම සහ අපේ බැඳීමක් තියෙනවා. ඒ ජනතාව බලා ගන්න ඕන. ඔවුන්ට ආර්ථික වශයෙන් ඉදිරියට ගේන්න මම පසු කියන්නම් ඒක. ඒ විතරක් නෙවෙයි. මහ පොළොව ශිෂ්‍ය ආධාර රුපියල් 5000 7500 දක්වා වැඩි කරා. ශිෂ්‍ය ආධාර රුපියල් 4000 6500 දක්වා වැඩි කරා මාසික දීමනාව. මා කලින් කියපු ආර්ථික ඇතුලේ මේවා කරන්නේ. ඒ විතරක් නෙවෙයි. අර ආයතනගත ආයතනවල ජීවත් වෙන දරුවන්ට දෙමව්පියෝ නැති වීදි දරුවන්ට අපි රුපියල් 5000ක දීමනාවක් දෙන්නත් රුපියල් 3000ක් ඔවුන්ගේ ස්ථාවර ගිණුමක තැන්පත් කරන්නත් අපි තීරණය කරා. රුපියල් 3000ක් දෙනවා ඒගොල්ලෝ ස්ථාවර ගිණුමක මාසෙකට වැටෙන්නේ. ඒ අනාථ දරුවන් ඉන්න කඳවුරක දරුවෙක් විවාහ වෙනවා, විශේෂයෙන් ගෑනු දරුවෙක් විවාහ වෙනවා නම් අපි ලක්ෂ 10ක් ලබා දෙනවා එයාට නිවාසයක් ඉදි කරගන්න. නැත්නම් කොහොම කවුද ඒ දරුවෝ බලාගන්න ඕන? අනාථ කඳවුරක ඉන්නවා, විවාහයක් කරගත්තොත් ඉන්න තැනක් නෑ. හැබැයි අපි ඒ දරුවන්ට රුපියල් 10,000ක් ලබා දෙනවා. ජනතාව බලා ගන්න ආණ්ඩුවක් කියන්නේ ඒකයි මේක. ලක්ෂ 10ක් ලබා දෙනවා. ඒ වගේම පෙර පාසල් දරුවන්ගේ රුපියල් 60ක තිබූ ආහාර වේල අපි රුපියල් 100 දක්වා වැඩි කරා. ඒ නිසා මම කියන්නේ අර එතුමා කියපු නිසා මතක් කරේ අපි මේ ජනතාවට වග කියන ජනතාවත් එක්ක බැඳීමක් තියෙන පාලනය. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ රාජ්‍ය සේවක වැටුප් වැඩිවීම පිළිබඳව. අපි බැලුවා අපේ රාජ්‍ය සේවයේ තියෙන ගැටලු දෙකක් හඳුනාගත්තා. එකක් අපේ රාජ්‍ය සේවකයින් රට අත්හැරලා යන යම් විශේෂ වෘත්තීමය නිපුණතාවයක් තියෙන කණ්ඩායම් රට අතහැරලා යන ප්‍රවණතාවයක් තියෙනවා. එක. දෙක යම් හැකියාවක් වෘත්තීමය නිපුණතාවයක් තියෙන කෙනෙක් රාජ්‍ය සේවයට ආකර්ෂණය කරගන්න බැරි දුබලතාවයක් තියෙනවා. සාමාන්‍යයෙන් ගත්තොත් අපේ රටේ කෘෂිකර්ම අමාත්‍යාංශය ගත්තොත් එහි ලේකම්වරයා විශාල සේවක සංඛ්‍යාවකට වගේම විශාල ජනතාවකට කාර්යයන් වෙනුවෙන් මැදිහත් වෙන ලේකම්වරයෙක්. හැබැයි යම් සමාගම ප්‍රධාන විධායක නිලධාරියා සමහර සමාගම් වල ප්‍රධාන විධායක නිලධාරියා මිලියන 4ක් 5ක් ගන්නකොට අපේ ලේකම්වරයෙකුට ලැබෙන්නේ සොච්චම් වැටුපක්. අපිට ඉතාම ඒ පිළිබඳ කැපැසිටි එක ධාරිතාවක් තියෙන නිලධ කණ්ඩායම් රාජ්‍ය සේවයට ආකර්ෂණය කරගන්න බෑ. ඇයි? රාජ්‍ය සේව වැටුප් ඉතාමත් පහළ තලයක තිබුණේ. ඒ නිසා රට අත්හැර යාම සහ හැකියාවන් සහිත කණ්ඩායම් රාජ්‍ය සේවයට ආකර්ෂණය කර ගැනීමේ දුබලතාවයක් තිබුණා. ඒ නිසා අපි කල්පනා කර මේ අසීරුතාව මැද්දේ හරි රාජ්‍ය සේවකගේ මූලික වැටුපේ ඉතාමත් දැනෙන වැඩි කිරීමක් කරන්න ඕන කියලා.. අපි කරා. මම හම්බුණා වෘත්තීය සමිති ගණනාවක් මේ කාලේ. ඒ හැම වෘත්තීය සමිතියම කියපු කතාව මොකද්ද? අපි අපේක්ෂා නොකරන ලද මූලික වැටුපේ වැඩිවීමක්. ඔබ හිතුවෙත් නෑ. හරිද? ඒ සේවකයෝ හිතුවෙත් නෑ මේ මූලික වැටුප වැඩිවීමක්. රුපියල් 53,000ක් වැටුප ගන්න කෙනෙකු වැටුප රුපියල් 94,000 දක්වා වැඩි වෙන අවස්ථා. සටන් කරලා ඉල්ලුවේ මෙහෙම මූලික වැටුප වැඩිවීම පිළිබඳ සංවාදයක් තිබුණා. මේක අපිට හරි ලේසි රුපියල් 10,000ක් එල්ලගෙන ගියා නම් එල්ලන්න තිබුණා. 25,000ක් එල්ලන්න තිබ්බා. හරිද? නමුත් විද්‍යාත්මක ක්‍රමයකට මේ මූලික වැටුප් වැඩි කිරීම පිළිබඳ අපි තීරණයක් ගත්තා. මොකද මේ රාජ්‍ය සේවයට ඒ දාරිතාව තියෙන කණ්ඩායම් කැඳවන්න ඕන. අද අපිට රාජ්‍ය සේවයට හොඳ ඇකවුන්ටන්ට් කෙනෙක් ගන්න අමාරුවක් තියෙනවා. අපි විශේෂයෙන්ම IT ක්ෂේත්‍රය පිළිබඳව අපි අධ්‍යයනයක් කරමින් යනවා. වෙනම පැකේජ් එකක් අපි දෙන්න ඕන IT ක්ෂේත්‍රය මේ රාජ්‍ය සේවයට ගේන්න. එහෙම නැත්තම් බෑ. නිකන් කොම්පියුටර් ඔබන අය විතර හරි ඉඳලා හරියන්න අපි මේ කරන වැඩේට යන්න. මොකද විශේෂ හැකියාවන් ධාරිතාවන් තියෙන කණ්ඩායම් රාජ්‍ය සේවයට කැඳවන්න නම් ඒ රාජ්‍ය සේවය යම් ආකර්ෂණීය වැටුප් තලයක පිහිටවන්න ඕන. අපි ඒ දේ කරා. ඒ කියන්නේ අපි ආකාර කීපයක සහනය. එක, අපි ඒගොල්ලන්ට දුන්නා මූලික වැටුපේ වැඩි කිරීමක් කරා. දෙක, ඒගොල්ලන්ට අමතර දිනයක වැඩ කරනවා, නිවාඩු දිනයක වැඩ කරනවා නම් නිවාඩු දිනයක වැඩ කරන ලැබෙන ප්‍රමාණය වැඩි කරා. දැන් මේ අප්‍රේල් මාසයේ පළවෙනිදාට පෙර මේ කාලේ කවුරු හරි කෙනෙක් නිවාඩු දිනයක වැඩ කරා නම් ඒ නිවාඩු දිනයේ වැඩ කරාට වඩා වැඩි වැටුපක් අප්‍රේල් මාසයේ පළවෙනිදාගෙන් පස්සේ හම්බ වෙනවා. කවුරු හරි කෙනෙක් අමතර රාජකාරි හෝ අමතර කාලයක් වැඩ කරා නම් පැයක් දැන් පැයකට ගෙවන ගානට වඩා වැඩි ගානක් පැයකට හම්බ වෙනවා අප්‍රේල් මාසයේ ඉඳන්. අපි ඒක වැඩි කරා. ඊළඟ වැටුප් වර්ධක කවදාවත් සාකච්ඡාවක් තිබුණේ නෑ වැටුප් වර්ධක ගැන. සාකච්ඡාවද කවුරුත් කියනවා වැටුප් වර්ධක වැඩි කරන්න කියලා. අපි කල්පනා කරා මේ වැටුප් වර්ධක ඉතා සොච්චම් වැටුප් වර්ධකයක් තියෙන්නේ. අපි තීරණය කරා 80කින් මේ වැටුප් වර්ධකය වැඩි කරන්න. රුපියල් 250ක වැටුප් වර්ධකයක් තියෙන කෙනෙකුට රුපියල් 450ක් ලැබෙනවා. රුපියල් 500ක වැටුප් වර්ධකයක් තියෙන කෙනෙකුට රුපියල් 900ක් ලැබෙනවා. වැඩි කරා. ඒ විතරක් නෙවෙයි. මේ රාජ්‍ය සේවකයන්ගේ සහ පෞද්ගලික සේවකයන්ගේ විශාල දුක් ගැනවිල්ලක් තිබුණා. තමන්ගේ වැටුපෙන් තමන්ට දරා ගන්න බැරි බද්දක් කැපෙනවා කියලා. අපි ලක්ෂේ බදු සීමාව ලක්ෂ එකහමාර දක්වා වැඩි කරා. මම දැක්ක ඊයේ කිව්වා හයෙන් පස්සේ පටන් ගන්නේ 18 කියලා. හයෙන් පස්සේ පටන් ගන්නේ ඊළඟ හය, ඊළඟ 18. තේරුණා? හයේ දෙකක් තියෙනවා. පළමු ලක්ෂ 18 මුළුමනින්ම නිදහස්. ඊළඟ ලක්ෂ පහට සියයට හයයි. ඊළඟ ලක්ෂ පහට සියයට දොළහ තිබුණේ. ඒකත් සියයට හයයි. ඊළඟ ලක්ෂ පහට දහඅටයි. හය තිබුණා. දොළහ තිබුණ එකත් හයට ගෙනාවා. එන පළවෙනි එක ලක්ෂ පහට සියයට හයයි. දෙවෙනි ලක්ෂ පහට සියයට දොළහ තිබුණා. තුන්වෙනි ලක්ෂ පහට සියයට දහඅට තිබුණා. අපි මොකද්ද කරේ? පළමු ලක්ෂ පහට සියයට හයයි. දෙවෙනි ලක්ෂ පහට සියයට හයයි. තුන්වෙනි ලක්ෂ පහට තිබ්බු තැනම. තිබ්බු තැනම. ඒකේ මොකද්ද ප්‍රතිලාභය? ලක්ෂ එකහමාරක් ගන්න වැටුප් ගන්න කෙනෙකුට බද්ද සියයට සීයක් නිදහස්. ලක්ෂ දෙකක් වැටුප් ගන්න කෙනෙකුගේ බද්ද සියයට හැත්තෑ දෙකක් නිදහස්. සියයට තිස්සහේ සීමාව ඉක්මවා යන කෙනෙකුට රුපියල් විසිදාස් පන්සීයක බදු අඩුවීමක් අප්‍රේල් මාසයේ ඉඳන් සිද්ධ වෙනවා. හොඳ නැද්ද? මතක තබා ගන්න ඒ වෙනුවෙන් රජය ආසන්න වශයෙන් ගත්තොත් බිලියන 50ක් 60ක් ආසන්න ප්‍රමාණයක් රජයට අහිමි වෙනවා. ගිය අවුරුද්දේ ලැබුණු බද්දක් මේ අවුරුද්දේ අහිමි වෙනවා. ඒ කියන්නේ ගිය අවුරුද්දේ ආණ්ඩුවට ලැබුණු බද්දක් මේ අවුරුද්දේ අහිමි වෙනවා. හැබැයි බිලියන 50 60 මුදල ඒ බදු ගෙවපු අයට නැවත පෙරලා යනවා. අපි දන්නවා ඔවුන් ඒක වියදම් කරાવી. ඊට පස්සේ නැවත අපිට නේද ඒ ආර්ථිකේ චලනයක් ඇති කරයි. ආර්ථිකේ යෙදවුම් වලට යොදවයි. එතකොට ආර්ථිකේ වෙන අවස්ථාවක් අපිට එනවා. අපි එහෙම කල්පනා කරා. හැබැයි ඊට පස්සේ ප්‍රශ්නයක් පැන නැගුණා ක්ෂේත්‍ර කීපයක, විශේෂයෙන්ම සෞඛ්‍ය ක්ෂේත්‍රයේ. ඒගොල්ලන්ගේ අර OT පැය හරි අමතර රාජකාරි පැය ගණනය කරපු ක්‍රමයක් තිබුණා. වෛද්‍යවරුන්ගේ මේක ගණනය කර 80න් බෙදලා. නර්සස්ලාගේ ගණනය කර 160න් බෙදලා ගණනය කරපු තත්ත්වයක් තිබුණා. හැබැයි එදා තිබුණු මූලික වැටුප 80න් බෙදපුවාම අද තියෙන මූලික වැටුප 120න් බෙදපුවාම අද තියෙන එක 120න් බෙදුවත් එදාට වඩා වැඩි. ඒ තරම් වැඩි කරලා තියෙන මූලික වැටුප. ඒකනේ කියන්නේ ඒකේ. ඒ කියන්නේ 80න් බෙදපු එකක් 120න් බෙදනකොටත් වැඩිවීමෙන් පෙන්නුම් කරන්නේ ඒක ඒ තරම් ප්‍රමාණයකින් වැඩි කරලා තියෙනවා. ඉතින් මේ අමතර රාජකාරි පැය නේද? ඊට පස්සේ අමතර කාලය OT මේ අතිකාල මේවට බෙදපු සූත්‍රයක් තිබුණා. 80න් බෙදපු එක අපි 120න් බෙදන්න තීරණය කරා. 120න් බෙදපු එක 160න් බෙදන්න තීරණය කරා. 160න් බෙදපු එක 200න් බෙදන්න තීරණය කරා. 200න් බෙදපු එක 240න් බෙදන්න තීරණය කරා. එතකොට සමහර වෘත්තීන්ගේ ආවා අපේ අයිතිවාසිකම් කප්පාදුව පිළිබඳව. අපිට ඕන යෝජනාවක් තිබුණා, තව අමතර යෝජනාවක්. 80න් බෙදන එකම ආරක්ෂා කරගෙන මූලික වැටුප ඒකට ගැලපෙන්න තියන්න තිබ්බා. මූලික වැටුප අපි තියෙන 80න් බෙදපුවාම ඒ ලැබෙන එක ලැබෙන්නම, ඒ වියදම දරන්නම අපිට තියන්න තිබුණා. හැබැයි අපි මුහුණ දුන්න ප්‍රශ්නයකට මොකද්ද? අපි එකට හතරේ වැටුප් අනුපාතය තියන්න ඕන. එක කියන්නේ පහළම කෙනා. උඩ ඉන්න කෙනාගේ වැටුප දැනෙන්න වැඩි වුණේ යම් ප්‍රමාණයකට වැඩි වුණේ නැත්තම් පහළම කෙනාට වැඩි වෙන්නේ. ඒ නිසා උඩ ඉන්න කෙනාගේ වැටුප වැඩි වුණොත් තමයි පහළ කෙනාගේ වැටුප වැඩි වෙන්නේ. ඒ නිසා තමයි අපි මූලික වැටුප වැඩි කරන්න වැඩි බරක් තිබ්බේ. එතකොට තමයි අපි කියන්නේ. කතානායකතුමනි, දැනටමත් අවම වැටුප 15,550කින් වැඩි වෙන්නේ. අවම වැටුප රුපියල් 15,550කින් වැඩි වෙන වෙන මුකුත් සේවයේ උපරිම වැටුපෙන් හතරෙන් එකයි එතන. ඔව්, උපරිම වැටුප අඩු වුණොත් අවම වැටුප ලැබෙන කෙනාගේ වැඩිවීම අඩු වෙනවා. ඒ නිසා අපි මොකද කරේ? උපරිම වැටුප වැඩි කරා. වැඩි කරලා අපි කිව්වා නෑ ඕගොල්ලන්ට දෙන දීමනාවන් අපි මේ විදිහට සංශෝධනය කරන්නම් කියලා. ඒක පිළිබඳව පොඩි සංවාදයක් මතුවෙලා තිබෙනවා. අපි අවශ්‍ය නම් මේක සංශෝධනය කරන්න මෙන්න මේ විදිහට. ඔබට දැන් ලැබෙන කියන්නේ මෙහෙමයි. මේ බෙදීම ගණනය කරන්නේ 2027 ජනවාරි මාසේ ලැබෙන වැටුපට. ඒ කියන්නේ මේ 120 බෙදන්න යෝජනා කරේ අප්‍රේල් මාසේ ලැබෙන වැටුප නෙවෙයි. එයාට අවසානයේදී ලැබෙන පූර්ණ වැටුප තමයි 120 බෙදන්නේ. අපි යම් සංශෝධනයක් ගේන්න කැමති මෙහෙම. මූලික වැටුප 80න් බෙදන අයගෙන් 80න් බෙදලා ඒකෙන් තුනෙන් දෙකක් ලබා දෙනවා. හරිනේ. ඊට පස්සේ 100 තේරුණානේ? එතකොට හරිද? 80න් බෙදපු දැන් 120න් බෙදීමක් නෑ. 80න් බෙදීම 80න්ම තියෙනවා. තියලා ඒකෙන් තුනෙන් දෙකක් ලබා දෙනවා. 120න් බෙදපු එක ඒක 160 වුණානේ. ඒක 120න්ම බෙදලා හතරෙන් තුනක් ලබා දෙනවා. 160 200 වුණානේ. 200 කරන්නේ නැතුව ඒක 160න්ම බෙදලා පහෙන් හතරක් ලබා දෙනවා. හරිද? 200 240 වුණානේ. ඒගොල්ලන් 200න්ම බෙදලා හයෙන් පහක් ලබා දෙනවා. හරිද? ඉතුරු ටික ආර්ථික ඉතාමත් හොඳ ස්ථාවර භාවයක් නිර්මාණය වුණා අපි ලබා දෙනවා. ඒගොල්ලෝ කියනවා නම් මේගොල්ලන්ගේ අර 80න් බෙදීම අයිතියක් කියලා අපි අයිතිය ආරක්ෂා කරලා දෙන්නම්. හැබැයි මේ වැටුප් වැඩිවීම දෙන්නේ ඒකෙන් තුනෙන් දෙකයි. 120 බෙදීම ඔවුන්ගේ අයිතියක් නම් 120න් අපි බෙදන්නම් මේ අවුරුද්දේ ලබා දෙන්නේ හතරෙන් තුනයි. මේ කාලේ. 160න් බෙදීම ඔවුන්ගේ අයිතියක් නම් 160න් බෙදන්නම් ලබා දෙන්නේ පහෙන් හතරයි. 200න් බෙදීම ඔවුන්ගේ අයිතියක් නම් නේද 200න් බෙදන්නම් නේද ඒ අර විදිහට ලබා දෙන්න. හරිනේ. හරි මම හිතන්නේ එතකොට හරි. එතකොට ඒගොල්ලන්ගේ නේද මූල ධර්ම අපි ආරක්ෂා කරලා දීලා තියෙනවා. අභිමානය මේ සියල්ල රැකිලා දීලා තියෙනවා. හරිනේ. ඊළඟ ප්‍රශ්නය විශේෂ ප්‍රශ්නයක් මතුවෙලා තියෙනවා විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ. විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ ආධුනික කථිකාචාර්යවරුන්ගේ වැටුප. ඒ ආධුනික කථිකාචාර්යයෙක් ඊට සමාන වෘත්තියකට යනකොට අපි දන්න සාමාන්‍යයෙන් කථිකාචාර්යවරයෙක් බැඳෙන්න පළවෙනි පන්ති උපාධියක් දෙවෙනි පන්ති උපාධියක් තියෙන්න ඕන. එම උපාධියක් ගත්තු කෙනෙක් තමයි ආධුනික කථිකාචාර්යවරයෙක් හැටියට බැඳෙන්නේ. හැබැයි ඊට වඩා අඩු කෙනෙක් ඒට අදාළ වෘත්තියකට යනවා. එතකොට එයා ඒට අදාළ වෘත්තියට යනකොට එයාගේ වැටුප වැඩි, ආධුනික කථිකාචාර්යවරයාගේ වැටුප අඩුයි. රුපියල් 3000ක විතර අඩුවීමක් තියෙනවා. අපි යන්නේ ආධුනික කථිකාචාර්යවරයාගේ අසාධාරණය අපි දැකලා ඒක වෙනස් කිරීම සඳහා ඔහුගේ වැටුප රුපියල් 3035කින් වැඩි කරනවා අප. එතකොට මේ ප්‍රශ්නේත් අවසන් මම හිතන්නේ අපි විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ ප්‍රශ්නේ නේද? ඒකත් අපි බේරන්නම්. එතකොට ආධුනික කථිකාචාර්යවරයා තිබුණා නම් අපි ඒ වෘත්ති සමිතියත් එක්ක සාකච්ඡා කරා නේද? ඔවුන්ගේ ඉල්ලීම තිබුණේ මොකද්ද? ආධුනික කථිකාචාර්යවරයාගේ වැටුප අර සමහර වෘත්තීන් එක්ක වැටුපට වඩා උඩින් තියෙන්න ඕන. අපි ඒක ආරක්ෂා වෙන විදිහට සංශෝධනය කරන්න. ඉතින් අපි ඒ විදිහට මොකද කරලා තියෙන්නේ? මේ සියල්ලම අපේක්ෂා කරන්නේ කුමක්? අපිට ඉතාමත් හොඳ කාර්යක්ෂම රාජ්‍ය සේවයක් අවශ්‍යයි. මම පසුව කියන්නම් වැටුප් ලබා ගන්න අයට තියෙන වගකීම මොකද්ද කියලා. මේ කරන්න ඕන. හැබැයි ඊට ප්‍රතිපක්ෂ මොකද්ද කරමින් තිබෙන්නේ? ඊට ප්‍රතිපක්ෂ දේශපාලන අධිකාරිය මොකද්ද කරමින් තිබෙන්නේ? දැන් ඔයගොල්ලෝ අපි සමහර ඒවා දැන් තමයි දන්නේ. දැන් මම ජනාධිපති වුණාම මට විශ්‍රාම වැටුපක් හම්බ වෙනවා මන්ත්‍රීවරයාගේ. කලින් අයටත් හම්බෙලා හොඳේ. ඒ කියන්නේ ජනාධිපති වැටුපට අමතරව මට මන්ත්‍රීවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. මම අද ලියුමක් දුන්නා මන්ත්‍රී විශ්‍රාම වැටුප මට එපා. පටන් ගන්න ඕන මේ රට හදන්න මතක තියාගන්න. මෙයා සැඟවුණු ආදායම කොතනකවත් කවුරු හෝ කෙනෙක් දැනන් හිටියද මන්ත්‍රීවරයා ජනාධිපති වුණාට පස්සේ එයාට මන්ත්‍රීවරයාට හිමි විශ්‍රාම වැටුප හම්බ වෙනවා. ජනාධිපති වැටුපත් හම්බ වෙනවා. දෙකම සාක්කුවේ දාගෙන හොර පූසෝ වගේ හිටිය ටීම් එක හොඳ. මේ කට්ටිය එහෙමයි. අපි ඒක දැනගත්තා. ඇත්තටම මම දැනන් හිටියේ නෑ මම හම්බ වෙනවා කියලා. පස්සේ තමයි දැනගත්තේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා කියලා. දැනගත්තු වෙලේ පාර්ලිමේන්තුවට ලියුමක් දුන්නා. මට විශ්‍රාම වැටුප එපා. ඒ වගේම ඇමතිවරු මන්ත්‍රීවරුන්ට මන්ත්‍රීවරයා ඇමති වුණාම ඇමතිට වැටුපකුත් හම්බ වෙනවා, මන්ත්‍රීට වැටුපකුත් හම්බ වෙනවා, මන්ත්‍රී වැටුපකුත් හම්බ වෙනවා. මෙහෙමනේ මේවා වවාගෙන කාලා තියෙන්නේ. මොන ඔයගොල්ලෝ කවදාවත් හිතුවද මෙහෙම රටක් ඇති කියලා? සාමාන්‍යයෙන් අපි හිතන්න වෛද්‍යවරයා ඉන්නවා. වෛද්‍යවරයා වෛද්‍ය අධ්‍යක්ෂක වෙනවා. අධ්‍යක්ෂක වුණාම එයාට හම්බ වෙනවද වෛද්‍ය අධ්‍යක්ෂක තනතුරේ වැටුප හම්බ වෙනවා, වෛද්‍යවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. එහෙම වෙන්නේ නෑනේ. ගුරුවරයා ඉන්නවා. ගුරුවරයා විදුහල්පති වෙනවා. එතකොට එයාට විදුහල්පති වැටුප හම්බ වෙනවා, ගුරුවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. එහෙම හම්බ වෙනවද? හැබැයි ජනාධිපතිට එහෙම හම්බ වෙනවා. ඔන්න ඒ කියන්නේ තමන්ට ලොකු හැඳි තිබුණා බෙදා ගන්න, තමන් කැමති විදියට බෙදාගත්තා. ඒ අනුව තමයි මන්ත්‍රීවරයා ඇමති වෙනකොට මන්ත්‍රී වැටුපත් හම්බ වෙනවා, ඇමති වැටුපත් හම්බ වෙනවා. අපි තීරණයක් ගත්තා අපේ ඇමතිවරු නියෝජ්‍ය ඇමතිවරු ගන්නේ මන්ත්‍රී වැටුප විතරයි. ලියුම් දීලා තියෙන්නේ. හැබැයි මන්ත්‍රී වැටුපට ඇමතිවරුන්ට තෙල් දීමනාවක් හම්බ වෙනවා. මන්ත්‍රී වැටුපේ මන්ත්‍රීවරයාට දෙන තෙල් දීමනාවත් අයින් කරලා වැටුප දෙන්නේ. සාධාරණේ. ඇමතිවරයාට නියෝජ්‍ය අමාත්‍යවරයාට රජයෙන් ඉන්ධන දීමනාවක් දෙනවා. ඒ ඉන්ධන දීමනාව දෙන ගමන් මන්ත්‍රීවරයාට ආයෙ ඉන්ධන දීමනාවක්. කැත නැද්ද මේවා මේ රටේ? නෑ, අපි මන්ත්‍රීවරයාට නියෝජ්‍ය අමාත්‍යවරයාට හිමි. ඉන්ධන දීමනාව ගන්නවා. මන්ත්‍රීවරයාට හිමි වැටුපෙදි ඉන්ධන දීමනාව අයින් කරන්න. සාධාරණ වෙන්න ඕන මේ රටක් හදන්න. අපි ඒ කැපකිරීම කරලා තියෙනවා. ඊළඟ මොකද මේ රට වෙනස් කරන්න මේ දේශපාලන වෙනස් වෙන්න ඕන. ඔබතුමා නම් මන්ත්‍රීවරුන් ලොකු වැටුපක් දෙන්න ඕන කියලා ඉන්න තැනක ස්ථාවර වෙන්න කෙනෙක්. ඔව්, අපි මේ රට ගොඩනගලා අපි හැම දෙනාටම වැටුපක් ලබා ගැනීම ඉතාම යුක්ති සහගතයි කියලා මානසිකත්වයක් අපිට ඇති වෙනවා. දැන් අපිට තියෙන අපි ජනතාවගේ බදු මුදල් එතරම් ප්‍රමාණයක් ලබා ගැනීම යුක්ති සහගත නෑ මේ වෙලාව. යුක්ති සහගත වෙලාවක් අපි හදමු. අපි බලමු මේ වෙලාවේදී. ඒ වගේම සමා වෙන්න මන්ත්‍රීවරුන්ගේ විශ්‍රාම වැටුප අහෝසි කරනවා. ඒ පනත ඉතා ඉක්මනින් පාර්ලිමේන්තුවට ගේනවා. ඊළඟ ජනාධිපතිවරුන්ගේ වරප්‍රසාද පනත සංශෝධනය කරනවා. ඒ පනතත් ඉතා ඉක්මනින් පාර්ලිමේන්තුවට ගේනවා. මට හිතෙන පාර්ලිමේන්තුවේ ඔක්කොම එකතු වෙලා අත උස්සන්න පුළුවන් පනත් කීපයක් එයි. ඉක්මනින් ගේනවා. ඒ දේ සංශෝධනය කරනවා. හොඳයිනේ, අත උස්සන්න ලෑස්ති වෙලා ඉන්න. ඊළඟ මා කලින් අයවැය ලේඛනයේදී කිව්වා මන්ත්‍රීවරු සඳහා දෙන රුපියල් ලක්ෂ 10ක රක්ෂණ ආවරණයක් මේක ලක්ෂ 10 බවට පත් කරගත්ත ඉතාමත් ආර්ථික අර්බුදය තියෙන වෙලාවක. ආර්ථික විශාල අර්බුදයක් තියෙන වෙලාවක තමයි මන්ත්‍රීවරුන්ගේ ලක්ෂ දෙකහමාරේ රක්ෂණය ලක්ෂ 10 දක්වා වැඩි කරේ. අපි කියන්නේ තාම ආර්ථිකය හොඳ නෑ. ලක්ෂ 10 නැවත ලක්ෂ දෙකහමාර දක්වා අඩු කරන්න අගෝස්තු මාස මං හිතන්නේ අවසන් වෙන්නේ ලක්ෂ 10 නේද? ලක්ෂ 10 සඳහා අපි දැන්ට අගෝස්තු මාසය දක්වා බැඳීම තියෙනවා. අගෝස්තු මාසයෙන් පස්සේ අපි රක්ෂණය අලුත් කරනකොට ලක්ෂ 10 ලක්ෂ දෙකහමාර දක්වා අඩු කරනවා. තරහ වෙන්න එපා. මං කලින් කිව්වා වාහන පර්මිට් හම්බ වෙන්නේ නෑ. අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙනවා මන්ත්‍රීවරුන්ට වාහනයක් ලබා දෙන්න ඕන තමන්ගේ ධුර කාලයේදී කියලා. අපි ඒ ප්‍රතිපත්තියේ ඉන්නවා. නමුත් මේ අයවැය ලේඛනයෙන් අපිට එහෙම වාහනයක් මේ අවුරුද්දේ ලබා දෙන්නත් බෑ. අපි යමු. අපි ඒ ගැන සැලකිල්ලක් කරනවා. ඊළඟ ගත්තොත් අපි අමාත්‍යවරු ප්‍රමාණය 21ට අඩු කරලා තියෙනවා. නියෝජ්‍ය අමාත්‍යවරු ඊට සරල ලෙස අපි ගොඩනගලා තිබෙනවා. අමාත්‍යවරුන් ලබා දෙන නිවාස අරම ඔක්කොම අයින් කරලා තියෙනවා. මොකක් වෙනුවෙන්ද මේ? අපිට අවශ්‍යයි මේ දේශපාලන ස්ථාවරභාවයක් නිර්මාණය කරන්න. ඒ නිසා තමයි මම අහන්නේ. එතකොට මන්ත්‍රීවරුන් දේශපාලන අධිකාරිය මේ රට ගොඩනැගීම සඳහා යම් කැපකිරීමක් කිරීමේ ආදර්ශ දෙනවා නම් මම හිතනවා රාජ්‍ය සේවකයනුත් ඒ සඳහා සූදානම් විය යුතුයි. එහෙම නැතුව අභිමානය වගේ චූටිය වගේ පැටලි පැටලි ප්‍රශ්න කරන්න එපා. ඒක අපි. ඊළඟ අපි විශේෂ අවධානය යොමු කරලා තිබෙනවා රැකියා විරහිත උපාධිධාරීන් පිළිබඳව. අපි පිළිගන්නවා මේ රටේ හැම තරුණයෙකුටම රැකියාවක් කිරීමේ යුක්තිසහගත අයිතියක් තියෙනවා. හැබැයි රැකියා නිර්මාණය වෙන්න ඕන නම් රජය විසින් එළිය රැකියා නිර්මාණය කරන්න ඕන. අපි දන්නවා අපේ අය ගොඩක් අය ලංකාවේ පුරවැසියන් විදෙස්ගත ගිහිලා රැකියාවල නිරත වෙනවා. හැබැයි ඒ කවුරුවත් ඒ රටවල් වල ආණ්ඩුව රස්ස කරන්නේ. ඒ රාජ්‍යයෙන් මැදිහත් වෙලා ආර්ථිකයක් එළිය හදලා තිබෙනවා. එළිය හදලා තියෙන ආර්ථිකය ඇතුලේ තමයි රස්සා නිර්මාණය වෙන්නේ. හැබැයි අපේ රටේ වැරදි සංස්කෘතියක් ගියා. ආණ්ඩුවක් මැදිහත් වෙලා එළිය රස්සා නිර්මාණය කරනවා වෙනුවට ආණ්ඩුව ඇතුලේ රස්සා නිර්මාණය කරනවා. ආණ්ඩුව අන්තිමේට රැකියා දෙන ඒජන්සියක් බවට පරිවර්තන වුණා ආණ්ඩුව. ඒකේ ප්‍රතිවිපාක වලට අද මුළු රාජ්‍ය දේහයම උර දෙමින් තිබෙනවා. ඒ නිසා අපි නැවත බල්ක් පිටින් කාර්යයක් නැති, තනතුරක් නැති, පුටුවක් නැති, ඉලක්කයක් නැති බල්ක් පිටින් ආණ්ඩුවට ගන්නේ නෑ. විපක්ෂ නායකතුමා හිටියනම් මම දැනගන්න කැමති. එතුමා ඒකට කැමතිද නැද්ද කියලා මම දැනගන්න කැමති. මෙතන කවුරු හරි මට කියන්න නැගිටලා කියනවද නෑ බල්ක් පිටින් ආණ්ඩුවට ගන්න ඕන කියලා ස්ථාවරයක ඉන්නවද? ඔළුව නේද ඔබතුමාලා ඔළුව වැනීම පෙන්නුම් කරන්නේ නෑ කියලා. හරිනේ. ගත්තු අය ඉන්නවනේ. ගත්තු අයට මොකද්ද වෙලා තියෙන්නේ? උසස් වීමක් නෑ. කාර්යයක් නෑ. පුටුවක් නෑ. සමහර ප්‍රාදේශීය ලේකම් මහත්වරු සමහර නිලධාරීන්ට කියනවා ඔයා බදාදට විතරක් ඇවිල්ලා අත්සන් කරලා යන්න. ඔයාට වාඩි වෙන්න පුටුවක් දෙන්න නෑ කියලා. ඒ උපාධිධාරියන්ට ඒක වැඩකුත් නෑ. ආණ්ඩුවට ඒක වැඩකුත් නෑ. ඒ නිසා රැකියා දීම අපි ඉතාමත් ප්‍රතිපත්තියක් හදලා තියෙනවා. ඒ ප්‍රතිපත්තිය තමයි දැනට අපේ ඉහළ විශාල අර්බුදයක් නෑ. පහළ අතිරික්තයක් තියෙනවා. මැද ලේයර් එකේ හිගයක් තියෙනවා. ඒ නිසා රාජ්‍ය සේව අඩපණ වීමේ අනතුරකත් අපි ඉන්නවා. ඒ විශේෂම වෘත්තීමය නිපුණතාවයන් තියෙන ලේයර් එකක් තියෙනවා රාජ්‍ය සේවයේ. ඒ රාජ්‍ය සේවය අද නෑ. එතන පුරප්පාඩු ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා අපි තීරණය කරා මේ පුරප්පාඩු පත් කරන්න. ඒ පුරප්පාඩු පත් කරනකොටත් මගේ අමාත්‍යාංශේ මං පුරප්පාඩු පුරවනවා. අර කිව්වේ මගේ එක මං පුරවන, උගේ එක ඌ පුරවනවා කියලා අපි එහෙම කරන්නේ නෑ. මතකද කිව්වා? අපි එහෙම කරන්නේ නෑ. අපි මොකද කරලා තියෙන්නේ? අගමැතිතුමියත් අගමැතිතුමගේ ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් අපි කමිටුවක් පත් කරලා තිබෙනවා. හැම අමාත්‍යාංශයකම දෙපාර්තමේන්තුවම ඇවිල්ලා තමන්ගේ දෙපාර්තමේන්තුවේ තියෙන කාර්යභාරය, ඒ සඳහා මේ පුරප්පාඩු වල තියෙන හිගය විසින් ඇති කරන දුබලතාවයන්, ඒ නිසා මේවා නිසි පරිදි අපිට කරගෙන යන්න විදිහක් නෑ කියලා ඒගොල්ලෝ හේතු දක්වනවා. හේතු දැක්ුවට පස්සේ ඒ කමිටුව විසින් අනුමැතිය දෙනවා මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඔයගොල්ලෝ බඳවා ගන්න කියලා. එහෙම නැතුව තම තමන්ට තියෙන තැන්වල තම තමන් පුරවන ප්‍රතිපත්තිය නෙවෙයි තියෙන්නේ. හොඳ නැද්ද මෙහෙම ආණ්ඩුවක් මම අහන්නේ ඔයගොල්ලන්ට? මෙහෙම ආණ්ඩුවක් ඕන මේ රට. ඒ නිසා අපි දැනටමත් මම හිතන්නේ 15300ක් දැනට අපි පුරප්පාඩු හඳුනාගෙන තියෙනවා. ඒ කමිටුවෙන් 15300ක් පුරවන්න දැන් අපිට අවසර ලබා දීලා තිබෙනවා. ඔව්, සංවර්ධන නිලධාරීන්ගේ ලොකු නඩුවට පැටලිලා තියෙනවා. ඒකත් අපි ඉතා ඉක්මනින් අධිකරණයට ගිහලා මෝෂන් එකක් දාලා ඔවුන්ගේ ගැටලුවත් අපි විසඳන්න බලාපොරොත්තු වෙනවා. ඒ විදිහට අපි දැනට මෙම ආයතන ඔක්කොම ආවේ නෑ. අපි අපේක්ෂා කරනවා 30,000ක් පුරප්පාඩු පුරවන්න රජයේ.. හැබැයි මොකද වෙන්න ඕනකම තිබෙන්නේ? අපිට පුරප්පාඩු පුරවනකොට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ පුරප්පාඩු පුරවන්නකම තිබෙන්නේ ඒකේ තියෙන පුරප්පාඩු ප්‍රමාණයට. හැබැයි ඉල්ලුම් පත්‍ර විශාල ප්‍රමාණයක් එන්න පුළුවන්. එහෙනම් මොකද කරන්න ඕන? විභාගේ වාඩි වෙන්න ඕන. ඒ ඒ තනතුරු වලට බඳවා ගැනීමේ නිසි පටිපාටියක් තියෙනවා. ඒ පටිපාටියට වාඩි වෙන්න විභාගෙට. එහෙම නැත්නම් බල්ක් පිටින් ඉල්ලන්න එපා. ඒකට කවුරුවත් මේ පාර්ලිමේන්තුවේ කිසි කෙනෙක් ඒකට උඩගෙඩි දෙන්න එපා. ඔයගොල්ලෝ හොඳින් තේරුම් ගන්න මේ රාජ්‍ය සේවය විශාල අර්බුදයක අපි තියෙන්නේ. අපි රාජ්‍ය සේවය පිළිගන්න පාලනයක්. හැබැයි අපි මේ රාජ්‍ය සේවය ලබා දීම සඳහා දරන වැයබර වැඩි. වැයබර වැඩි. ඒ නිසා අපි ඒ වැයබර අඩු කිරීම සඳහා සැලසුම් හදලා තිබෙනවා. ඒකත් අපි අගමැතිතුමිය සහ එතුමියගේ ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් අපි කමිටුවක් පත් කරලා තිබෙනවා. අපේ රාජ්‍ය ආයතන තිබෙනවා. එකම කාර්ය කරන ආයතන කීපයක් තියෙනවා. සමහර රාජ්‍ය ආයතන ගොඩනැගිලා තිබෙනවා. ඒවා ගොඩනැගෙන යුගයේදී තිබුණු කාර්යභාරය දැන් අවසන් වෙලා තිබෙනවා. තවදුරටත් ඒ රාජ්‍ය ආයතන ඕනද? ඒ නිසා සමහර ආයතන වසා දමන්න, සමහර ආයතන ඒකාබද්ධ කරන්න, සමහර ආයතන වල අරමුණ වෙනස් කරන්න. දැනට එම කමිටුව විසින් අපිට නිර්දේශ ලබා දීලා තිබෙනවා. සමහර ආයතන එක යුගයකදී ඒ කාර්යභාරය සඳහා ඒ ආයතන ඕන වුණා. හැබැයි අද දශක ගණනාවක් ගිහිල්ලා ඒ අවශ්‍යතාවය අද නෑ රාජ්‍ය ආයතන. හැබැයි අපි ඒක අර බරව කකුල වගේ බරක් හැටියට ගෙනියනවා. අවශ්‍ය නෑ. ඒක කරන්න ඕනේ නෑ. එහෙනම් අපි ඒකාබද්ධ කරන්න පුළුවන් ආයතන ඒකාබද්ධ කරනවා. හඳුනාගෙන තියෙන වසා දැමිය යුතු ආයතන වසා දමන්න ඕන. අරමුණ වෙනස් කරන්න ඕන ආයතන අරමුණ වෙනස් කරන්න ඕන. ඒ සඳහා දැනට අමාත්‍ය මණ්ඩලයට ඒ පිළිබඳ වාර්තාව ලැබිලා තියෙනවා. අපි ඒක අනුමත කරලා තිබෙනවා. නැවත ඒ ක්ෂේත්‍රවල ගැටලුවක් තිබෙනවා නම් ඒ ගැටලුවට මුහුණ දෙන අය මේවා ගැන දැන් සාකච්ඡාව පටන් ගන්න පුළුවන්. අපි දැන් පත්‍රිකාව දාලා තියෙනවා. මා දන්න මහවැලි අධිකාරිය පිළිබඳ යම් ප්‍රශ්නයක් මතුවෙලා තිබෙනවා. නමුත් අපි එහෙම තීන්දුවක් දැන්ට තීන්දුව තියෙනවා. නමුත් මේක අවසන් තීන්දුව නෙවෙයි. ඒ ආයතන වලට ඇවිල්ලා කියන්න පුළුවන් නෑ මේ ආයතනය පවත්වා ගැනීම සඳහා මෙන්න මෙහෙම උවමනාවක් තියෙනවා. මේ ආයතන මේ වෙනුවෙන් අපිට වැදගත් කියලා කියනවා නම් නැවත ඒ ආයතනය පවත්වා ගැනීම ගැන සැලකිල්ලක් කරන්න පුළුවන්. හැබැයි මේ වැඩේ කවුරු හරි කරන්න ඕනේ නැද්ද මේ රටේ? අපි ආවේ ඒක තමයි සිස්ටම් චේන්ජ් කියන්නේ හොඳේ. අපි ආවේ මේ තියෙන එක මේ විදියටම කරගෙන යන්න නම් අපිට හරි ලේසි. හැබැයි අපි ආවේ මේ තියෙන එක රටටත් ජනතාවටත් සුබදායී ලෙස පරිවර්තනය කිරීම සඳහා තමයි අපි ආවේ. ඒක තමයි මේ කරමින් ඉන්නේ. ඒ පරිවර්තනය මේ කරමින් ඉන්නේ. එතනදී මම හිතනවා අපේ ව්‍යාපාරිකයන් විශාල කාර්යභාරයක් තියෙනවා. මම ඔවුන්ගේ සමුළුවකටත් ගිහිල්ලා කිව්වා හැම කෙනාම නිසි පරිදි බදු ගෙවිය යුතුයි. බදු ගෙවිය යුතුයි. බදු පැහැර හරින අය ඉන්නව නම්, බදු වලින් රිංගන අය ඉන්නව නම්, බදු වංචා කිරීම සඳහා කවුරු හරි සූදානම් වෙනවා නම් ඒ හැම දෙනාටම විරුද්ධව තවත් අපි නීතිය ශක්තිමත් කරලා ක්‍රියාත්මක කරනවා. සාධාරණ බද්දක් ගෙවන්න ඕන. හැබැයි අපි ඒගොල්ලන්ට සහතිකයක් දෙන්නම්. ඔබ ගෙවන බද්දේ සෑම රුපියලක්ම දේව කාර්යයක් වගේ අපි බලා ගන්නවා. සෑම රුපියලක්ම. මම දන්නවා ඒ බදු ගෙවන පුරවැසියන්. ඒ කර්මාන්තකරුවා තමන් මහන්සි වෙලා තමන්ගේ ව්‍යාපාරය රැක බලාගෙන තමන් විශාල ලෙස දායකත්වයක් සපයලා ගොඩනගලා ආර්ථිකයක් හදලා තියෙනවා. ඒකෙන් ආණ්ඩුව බද්දක් ගන්නවා. ඒක සරල නේ. එයාගේ ව්‍යාපාරය, එයා උපයන ලාභයෙන් ආණ්ඩුව ගාණක් ගන්නවා. මොකද වෙන්න ඕන? අන්න ඒ ආණ්ඩුවට ලබා දෙන හැම රුපියලක්ම අපි පරිස්සම් කරන්න ඕන. අන්න ඒ බැඳීම අපි ආණ්ඩුවක් හැටියට ඉටු කරන සෑම රුපියලකටම අපි වග කියනවා. ඔබ බදු ගෙවන්න අපි ආරක්ෂා කරන්න. එතෙන්ට ඒ විතරක් නෙවෙයි, අපි ඒ බදු ගෙවන අය පිළිබඳව විශේෂ ලෙස රජයෙන් ලබා දිය යුතු විවිධ යෝජනා පැකේජ් ගැන අපි කතා කරලා තියෙනවා. එයාපෝට් එකේදී තවත් අවස්ථාවලදී ඒ විශාල ලෙස බදු ගෙවන අයට යම් විශේෂයක් ලබා දිය යුතු ඒ ගැනත් අපි කල්පනා කරමින් තියෙනවා. මොකද බදු අවශ්‍යයි. හැබැයි අපි දන්නවා අපේ රටේ බදු අධෛර්යයට පත් වුණේ ඇයි? මට එක ව්‍යාපාරිකයෙක් කිව්වා, ලංකාවේ ප්‍රධානම ව්‍යාපාරිකයෙක්. ඔහු පාරේ කලර් ලයිට්ස් වල නතර වෙලා හිටියා කිව්වා. මේ පැත්තට ගියා කිව්වා වාහන පේළියක් එක්ක හමුදාවේ උසස් නිලධාරියෙක්. අනිත් පැත්තට ආවා කිව්වා ඇම්බියුලන්ස් එකක් එක්ක රටේ නායකයෙක්. එයා කිව්වා බදු ගෙවපු මම පාරේ නතර කරගෙන බදු වියදම් කරන කෙනා මාවත් පහු කරගෙන යනවා. ගෙවයිද බදු? මෙන්න මේ දේශපාලන සංස්කෘතිය අපි ඇති කරන්නේ. ඒ නිසා තමයි උන්ට විශ්වාසයක් ඇති කළ යුතුයි. පාලනයක් ගොඩනැගී තිබෙනවා. ඒ පාලනයට ගෙවන බදු ඉතාම හොඳින්ම ආරක්ෂා කරන පාලනයක්. රැක බලා ගන්න පාලනයක්. ඒ සංඥාව දුන්නොත් ඒගොල්ලෝ බදු ගෙවනවා. බදු ගෙවන කෙනෙක් ආඩම්බරෙන් එයා කියනවා මම බදු ගෙවන පුරවැසියෙක් කියලා. එහෙම කියන්න කැමති. මං ව්‍යාපාරයක් කරනවා. මං මෙච්චර ලාභයක් උපයනවා. මං රජයට මෙච්චර බද්දක් ගෙවනවා. හැබැයි එහෙම ගෙවන්න කම්මැලි වුණා, එකඟ නොවුණා මොකක් නිසාද? ඒ එකඟ නොවුණ වෙන මොකුත් නිසා නෙවෙයි. ඒ බදු වලට සිද්ධ වෙන දේ ඒගොල්ලෝ මහා දවල් දැක්කා. මොකටද බදු ගෙවන්න කියලා කාටත් හිතෙනවා. එතන නොගෙවා බැරිකමට බදු ගෙවන රාජ්‍යයක් අපේ රාජ්‍යය. නොගෙවා බැරිකමට. හැබැයි අපි හදනවා ගෙවන්න හිතෙන නේද බදු තියෙන රාජ්‍යයක් බවට මේ රාජ්‍ය පරිවර්තනය කරනවා. අද එහෙම වෙනවා. මා පෙන්නුවා ඔබට IRD එකේ. මේ මාස දෙක ඇතුළත අපි අපේක්ෂා නොකරන ලද අපේක්ෂා කළ ආදායමට වඩා වැඩි ආදායමක් ලැබෙන්නේ කොහොමද? විශ්වාසයක් හදලා තියෙනවා අපි මේ බදු පරිස්සම් කරනවා කියලා. අන්න සිස්ටම් චේන්ජ් පුරවැසියන්ගේ මනසේ මේක ඇති වෙනවා. ඒ වගේම ගත්තොත් අපේ වෘත්තීයවේදීන්ට විශාල කාර්යභාරයක් තියෙනවා. අපි රාජ්‍ය වැටුප් වැඩි කරලා දීලා තියෙනවා. හැබැයි හැම දෙනාම වැඩ කරන්න ඕන. අල්ලස කොතනක හෝ කෙනෙක් රාජ්‍යයෙන් කෙරෙන්න ඕන කාර්යභාරය වෙනුවෙන් කාර්යභාරය ලබා ගන්න කෙනා යම් ගෙවීමක් කරන්න ඇති වෙන තත්ත්වයක් මේ රටේ ඇති නොකළ යුතුයි. ඔවුන්ට වැටුපක් ගෙවනවා. එම පුරවැසියන් ගෙවලා තියෙන බදු වලින් ඔවුන්ට වැටුපක් ගෙවනවා. හැබැයි වැඩේ කරගන්න ආපුවාම එයාගෙන් ගාණක් ගන්න බෑ. එයාට ගාණ දීලා තියෙන ආණ්ඩුව. ඒ නිසා කොතනක හෝ අපි කිව්ව හැමදාමත් මේ රටේ අල්ලස, මේ රටේ අපේ රටේ අල්ලස රාජ්‍ය සේවය අකර්මණ්‍ය කරනවා. මේ අල්ලස විසින් අපේ ආර්ථික වර්ධනයට බාධා කරනවා. අල්ලස විසින් ඒ වෙලාවේ කළ යුතු ව්‍යාපෘති ආපහු යනවා. අල්ලස විසින් නොකළ යුතු ව්‍යාපෘති සිද්ධ වෙනවා. අල්ලස කියන්නේ ආර්ථික අපරාධයක්. සිදුවිය යුතු දේ සිදු වෙන්නේ නෑ. අවශ්‍ය දේ වෙන්නේ නෑ. අනවශ්‍ය දේ සිද්ධ වෙනවා. අවශ්‍ය වෙලාවෙදි වෙන්නේ නෑ. පහු වෙලා සිද්ධ වෙනවා. අල්ලස කියන්නේ ආර්ථික අපරාධයක්. ඒ නිසා අල්ලස පිළිබඳව අපි දැඩි තීන්දුව ගන්නවා. හැම රාජ්‍ය නිලධාරි මහත්මයෙකුට අපි කියන්නේ කරුණා කරලා Tamanට පැවරලා තියෙන මහජනයාගේ බදු මුදල් වලින් වැටුපක් දෙනවා. වගකීමක් පැවරලා තියෙන වගකීම ඉටු කරන්න අමතර ගාස්තු නැතුව. කීපයක්ම අපි කරලා තියෙනවා. මා ඒ ආයතන වලට නම් කියන්නේ සමහර ආයතන වල අපි සේවකයින් මේ වන විටත් වැඩ තහනම් කරලා තියෙනවා. සමහර ආයතන වල ගෙදර යවලා තියෙනවා. මේ රාජ්‍ය යලි ප්‍රතිස්ථාපනය කරන්න ඕන. අපේ රාජ්‍ය යාන්ත්‍රණය පුරා පැතිරී තිබෙන මේ අල්ලසේ සංස්කෘතිය ඉවත් කරන්න ඕන මේ රට ගොඩනගන්න. ඒක ඉවත් කරන්න නම් මොකද්ද වෙන්න ඕන? පළමු කොටම දේශපාලන අධිකාරිය ඒ සංඥාව දෙන්න ඕන. මා දැක්ක මෙතන ටෙන්ඩර් කීපයක් ගැන සාකච්ඡා වුණා. මතක තියාගන්න. එකක් මන්නාරමේ සුළං බල ව්‍යාපෘතිය ගැන කතා වුණා. මොකද්ද සිද්ධ වුණේ? මන්නාරම සුළං බල ව්‍යාපෘතියට අපි කැඳෙව්වා ටෙන්ඩරයක්. එක ටෙන්ඩර් කරුවෙක් තාක්ෂණික මොකක් හරි ටෙක්නිකල් කමිටි එකෙන් පැත්තකින් තිබ්බා. අනිත් ටෙන්ඩර් කරුවා තෝරාගත්තා. බිඩ් එක විවෘත කරන්න. මෙයා ගියා ඇපීල් බෝඩ් එකට. ඇපීල් බෝඩ් එකට ගියාට පස්සේ කිව්වා එයාගේ ටෙන්ඩර් එකත් විවෘත කරන්න කිව්වා. විවෘත කරලා බලපුවාම එයා අඩුම කෙනා. අපි තෝරාගත්තේ කවුද? අඩුම කෙනා තෝරාගත්තේ. ලංකාවේ පළවෙනි වතාවට මන්නාරමේ මෙගාවොට් 50ක සුළං විදුලි බලාගාරයක් ලබා දීලා තියෙනවා ඒකකය ඩොලර් සත හතරයි පනස් හතට. අටයි විසි දෙකේ තිබුණේ මේ හොඳේ. හතරයි පනස් හතට. එයි. ඉතින් ඒකට චෝදනා කරනවා මම දැක්ක මෙතන. ඉතින් අපි හරි දේ කරලා තියෙනවා. අපි කිසිදු මතක තබා ගන්න. මම හෝ අපේ දේශපාලන අධිකාරිය කිසිවෙක් මම ඔබට සහතිකයක් දෙන්නම්. මේ ආණ්ඩුව ඔබ දැක්ක, ඔබ කිව්වා මේ වැල් පාලමෙන් අපි ගොඩ වුණා කියලා. නෑ, මතක තබා ගන්න. අපි මේ වැල් පාලමේ ගමන් කරමින් තිබෙන මේ මහා ජනයාගේ බර කරට අරගෙන. දරුවා නෙවෙයි බර. හරිද? මේක මොකද්ද අපි ඇමතිවරු ගොඩ වුණා කියලා මොනව අරගෙනද? තියෙන ඇමති පඩිය කපලද? නිවාස අත්හැරලද? ලයිට් බිල් වතුර බිල් අත්හැරලද? කුමන හෝ ව්‍යාපෘතියක් වෙනුවෙන් රුපියලක අල්ලසක් ඉල්ලන්නේ මතක තබා ගන්න. එහෙම එක් කෙනෙක් මෙතන නෑ. මේ හැම කෙනා ගැනම මට වගේම මේ හැම කෙනාටම හැම කෙනා ගැනම සහතිකයක් දෙන්න පුළුවන්. එහෙම ආණ්ඩුව හදලා තියෙන්නේ. මේ ආණ්ඩුව එපා කියන්නේ.. මේ ආණ්ඩුවට අසමත් කියලා කියන්නේ. මේක තමයි ආණ්ඩුව. ලංකාවේ පළවෙනි වතාවට ජනතාවට ආණ්ඩුවක් ලැබිලා තියෙනවා. මෙච්චර කල් ජනතාවට ආණ්ඩු ලැබුණේ නෑ. කල්ලි ලැබුණේ. පවුල් ලැබුණේ. ගජමිතුර ලැබුණේ. පළමු වතාවට පුරවැසියන්ගේ ආණ්ඩුවක් ලැබිලා තියෙනවා. එහෙමයි ආණ්ඩු. අපි මේ රටේ පුරවැසියන්ට ආදර්ශයක් දෙන්නම් ආණ්ඩු කියන්නේ මොකද්ද කියලා. අපි ඕනෑම ආයෝජකයෙක් අපි මූණට හම්බෙලා කියන්න පුළුවන් අපිට ඔබගෙන් ඇල් වතුර වීදුරුවක්වත් එපා කියලා. ඕනෑ ආයෝජකයෙකුට අපි කියන්න. මේ ළඟදී ශ්‍රී ලංකා රක්ෂණ මණ්ඩලය, ජාතික රක්ෂණ මණ්ඩලය, ප්‍රතිරක්ෂණය කරන්නේ ජාතික රක්ෂණ. ජාතික රක්ෂණ මණ්ඩලය ටෙන්ඩරේ දැම්මා. දෙසැම්බර් මාසේ විවෘත කරා. ජාත්‍යන්තර සමාගම් ගණනාවක් ඉල්ලලා තිබුණා. අඩුම ඉල්ලුම තිබුණේ කාටද? ජෝර්ජ් ස්ට්‍රූ. අපි දුන්නා. කොහෙවත් ඒ කියවෙන්නේ? අපි වල දේශපාලන පසුබිම් බැලුවද? කවුද කියලා බැලුවද? විරුද්ධවාදීද කියලා බැලුවද? අඩුම ටෙන්ඩරේට අපි දීලා තියෙනවා. එහෙමයි ආණ්ඩු කරන්නේ. හැබැයි ඒ විදිහටම නෙළුම් කුළුණක් දීලා තියෙනවා. ඒක ගැන හොයනවා. ඒ විදිහට නෙමෙයි. නෙළුම් කුළුණේ ආපන ශාලාව තියාගෙන යන්නේ. ඒක වෙනම හොයනවා. හොඳේ. නෙළුම් කුළුණට පාඩුයි. හරිද? නියෝජිත ආයතනයට ලාභයි. අපේ හෝටලේ අපි උයන්නේ, අපි කන්ඩ දෙන්නේ, අපේ සේවකයෝ ඒගොල්ලෝ නමට ලාභ ගන්නවා. එහෙම කරන්න බෑ බිස්නස්. ඒක අපි පරීක්ෂණය කරන්න. හැබැයි අපි දුන්නා. එයාගේ සමාගම තමයි ප්‍රතිරක්ෂණයේ අඩුම ඉල්ලුම කරේ. එයා තමයි නියෝජිත ආයතන ලංකාවේ. එයාට අපි දුන්නා. ඔබ අහලා තියෙනවද මේ රටේ එහෙම? වෙනත් දේශපාලන පක්ෂයක නායකයෙක් ටෙන්ඩරයක් දැම්මට පස්සේ එයාට ටෙන්ඩරේ ලැබුණා කියලා අහලා තියෙනවද මේ රටේ? අපි දීලා තියෙනවා. අපිට වෙන බැඳීම් නෑ මතක තබා ගන්න. රටට ජනතාවට හිතකරද කියන බැඳීම විතරයි අපි බලන්නේ. අන්න එහෙම ආණ්ඩුවක් මේ හදලා තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා මේ රට ගොඩ නැගීම සඳහා අවශ්‍ය වන පදනම අපි නිර්මාණය කරලා තිබෙනවා. ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කරලා තියෙනවා. ශක්තිමත් රාජ්‍ය සේවයක් නිර්මාණය කිරීම සඳහා අපි පය තබලා තිබෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් දේශපාලන අධිකාරිය ඒ සඳහා අදිටනින් වැඩ කරන තැනකට ඇවිල්ලා තියෙනවා. නීතිය විධානය ආධිපත්‍ය අපි තහවුරු කරමින් තිබෙනවා. මා දැක්ක විශාල ආందෝලන තුඩු දුන්න පොලිස්පතිවරයාගේ ප්‍රශ්නය. නේද? අපි ඇඟිලි ගහලා නේ. එක ජනාධිපතිවරයෙක් ඉන්නවා. ඒ ජනාධිපතිවරයා පත් කරපු පොලිස්පති හිරේ, ඒ ජනාධිපතිවරයා පත් කරපු මහ බැංකු අධිපති රටෙන් පැනලා. රෙඩ් නෝටිස්. හැබැයි ගිහිල්ලා ටීවී වලත් කතා කරනවනේ. අහන්න. කෝ ඔයා පත් කරපු මහ බැංකුවේ අධිපතිවරයා? කෝ ඔයා පත් කරපු මේ රටේ මහජන විශාල විරෝධයක් තියෙද්දි ඔයා පත් කරපු පොලිස්පති කෝ? හිරේ. ඒගොල්ලෝ රටවල් පාලනය කරන්නේ. ඒගොල්ලෝ රටවල් පාලනය කරන්නේ. මට කියන්න අපි රාජ්‍ය සේවයේ ශ්‍රේෂ්ඨාධිකරණයට අධිකරණ පදයට අපි විශාල තනු පත් කිරීම ගණනාවක් කරා. මෑත කාලේ පුරප්පාඩු පත් කරලා තිබෙනවා. හැබැයි කිසි කෙනෙකුට ඇඟිල්ල දික් කරන්න පුළුවන්ද මෙයා වැරදි කියලා? අපි දන්නේ නෑ. අපි ඒගොල්ලෝ ඇසුරු කරලා නෑ. අපි ඒගොල්ලෝ පත් වීම දෙනකොට විතරයි අපි දන්නේ. අපි හැබැයි ඒගොල්ලන්ගේ පුද්ගලික ලිපි ගොනුව ගෙනල්ලා අපි හොඳට පරීක්ෂණ කරලා තමයි අදාළ තනු වල පිරිනමලා තියෙන්නේ. සමහර තැන් ටිකක් තියෙනවා තාමත් පොඩි අබල දුබල තියෙන අපි ඒවා වෙනස් කරන්න. එහෙම කරන්න ඕන. මේ රට ගොඩනැගීම සඳහා අවශ්‍ය වන ඒ යාන්ත්‍රණය අපි ශක්තිමත් කරමින් ඒ නිසා පදනම රාජ්‍ය සේවය, දේශපාලන අධිකාරිය, ආර්ථික ස්ථාවරභාවය, නීතිය විධාන ආධිපත්‍යය. සෑම කෙනාටම සමානව නීතිය ක්‍රියාත්මක කරන රටක්. ඔබ හිතන්න අද ජාතික ජන බලවේගයේ ආණ්ඩු නොහිටින්න හිටපු පොලිස්පතිවරයා දවසකට හරි රිමාන්ඩ් වෙයිද කියලා මට කියන්න. කවුරු හරි නැගිටලා කියන අපේ ආණ්ඩුව කරත් මේක වෙනවා කියලා. ඕගොල්ලන්ගේ ආණ්ඩුව වෙන්නේ නෑ. මත අපි දන්නවනේ වෙන්නේ නෑ. අපි කරනවා. අපිට වෙන බැඳීම් නෑ මතක තබා ගන්න. අපිට තියෙන මේ රට පිළිබඳවත් මේ රටේ මහජනයා පිළිබඳවත් තියෙන බැඳීම විතරයි අපිට තිබෙන්නේ. ඒ නිසා අපි පදනම හැදුවා. මෙතනින් පස්සේ අපේ ආර්ථික ගොඩනැගීම සඳහා අවශ්‍ය වන දිශානතිය අපි කල්පනා කරමින් තිබෙනවා. විශේෂයෙන් ගත්තොත් අපිට අවශ්‍යයි කරුණු කීපයක් අපි සම්පූර්ණ කරගන්න ඕන. එකක් මේ ඩිජිටල් කරන ව්‍යාපෘතිය. ඒක ඉතා වේගයෙන් අපි සම්පූර්ණ කර ගැනීම සඳහා බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අපි 2012 ඉඳන් සාකච්ඡා කරමින් තිබෙන මේ UDI එක අපි ඔවුන් යම් කාලයක් කියලා තිනවා. ඒ කාලෙට චුට්ටක් මම වැඩි කරලා කියන්නම්. අවුරුදු දෙකහමාරක් ඇතුළත මේ ඩිජිටල් හැඳුනුම්පත ලංකාවේ ක්‍රියාත්මක කරනවා. ඔවුන් ඊට වඩා වැඩි කෙටි ඉලක්කයක් මට දීලා, ඊට වඩා අඩු ඉලක්කයක් දීලා තියෙනවා. මං ටිකක් වැඩි වුණොත් කිව්වේ කාර්ය අසාර්ථක වුණොත් නේද, කරගන්න බැරි වුණොත් නම් අවුරුදු දෙකහමාරක් ඇතුළත. එතකොට අපේ සියලු ගනුදෙනු මේ පද්ධතියට අපි ගේන්න සැලසුම් කරනවා. ඒ හා සමාන ලෙස අපි ක්‍රමානුකූලව අපේ මුදල් නෝට්ටු පරිහරණය අවම කිරීම සඳහා සැලසුම් හදමින් තිබෙනවා. දැන් අපිට මුදල් අමාත්‍යාංශ අපේ ජනාධිපති ලේකම් කාර්යාලයත් මහා බැංකුව අධිපතිතුමා ආකාර කණ්ඩායම එක්ක එකතු වෙලා කොහොමද මේ කඩදාසි නෝට්ටු පාවිච්චි කරන එක අඩු කරන්න සඳහා අවශ්‍ය වෙන ප්‍රතිපත්තිමය තීරණ. මේ අයවැයෙන් පස්සෙත් අපි ප්‍රධාන තීරණ කීපයක් දැනුම් දෙන්නම්. මෙන්න මේවා අපි තීරණය කරනවා. මේ මුදල් නෝට්ටු පරිහරණය නතර කරන්න ඕන. අද අපේ රටේ විශාල අල්ලස සිද්ධ වෙන්නේ මේ මුදල් නෝට්ටු වලින්. පොහොර බෑග් වල දාගෙන සල්ලි අරන් ඇවිල්ලා තියෙනවා. බ්‍රීෆ් කේස් වල දාගෙන ඉඩම් අරන් ගියපු ඉතිහාස අපි දකිනවා. මේ ඔක්කොම මේ නෝට්ටුත් එක්ක සිද්ධ වෙලා තියෙන ගනුදෙනු. ඒ නිසා අපි නෝට්ටු රහිත ආර්ථිකයකට පරිවර්තන කිරීම සඳහා සැලසුම් හදලා තියෙනවා. ඩිජිටල් කරණය. අනිත් පැත්තෙන් ගත්තොත් අපි මේ ඩිජිටල් කරණය හරහා අපේ ගම සහ නගරය අතර තියෙන දුරස්ථභාවය අවම කිරීම සඳහා අපි සැලසුම් හදනවා. ඒ ප්‍රවිෂ්ට වෙලා නගර කෙනෙකුට දත්ත තොරතුරු ගලා ලබා ගන්න පුළුවන් ආකාරයෙන්ම ගමේ කෙනාටත් ඒක ලබා ගත යුතුයි. ඔහු ගමේ ජීවත් වෙන හේතුව මත, ඔහු නගරේ ජීවත් වෙන හේතුව මත ඔවුන්ට දත්ත තොරතුරු ප්‍රවිෂ්ට වීමේ හැකියාව වෙනස් නොවිය යුතුයි. ඒ නිසා අපි ගම සහ නගරය අතර තියෙන දුරස්ථභාවය සමනය කිරීම සඳහා මේ ඩිජිටල් කරන ව්‍යාපෘති අපි ක්‍රියාත්මක කරනවා. අනිත් පැත්තෙන් අපි කාර්යක්ෂම කරනවා. දැනටමත් ජනාධිපති අරමුදල ඉස්සර ෆයිල් එක අරගෙන ජනාධිපති ලේකම් කාර්යාලයට එන්න ඕන. අපි දැන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය දක්වා ව්‍යාප්ත කරලා තියෙනවා. ඔන්ලයින් අපිට ඇප්ලිකේෂන් එක එවන්න අපි අනුමත කරනවා මුදල් යවන ඇකවුන්ට් එකට. අපි දැන් ඒක කරලා තියෙනවා. අපි හිතුවටත් වඩා වැඩි වේගෙන් 60කින් ජනාධිපති ලේකම් කාර්යාලයට ෆයිල් උස්සගෙන එන එක අඩු වෙලා තියෙනවා. ඉතුරු 40 ඉතා ඉක්මනින් අඩු වෙයි කියලා අපි හිතනවා. ඒ කියන්නේ පුරවැසියන් මේ ඔන්ලයින් මේ ඩිජිටල් වලට ඉතා ඉක්මනින්ම අනුගත වෙන්න ලෑස්ති පුරවැසියන්. අපි විදේශගත ශ්‍රී ලාංකික උප්පන්න සහතිකය ඒ ගැනීම උප්පන්න සහතික, මරණ සහතික, විවාහ සහතික ලබා ගැනීම සඳහා අවස්ථාව ලබා දීලා තියෙනවා. වෙනද තානාපති කාර්යාල ලිපි නේද? මල්ලේ පුරවලා මෙහෙට ඇවිල්ලා මෙහෙ අත්සන් ගහලා එහෙට වෙනස් කරලා තියෙනවා. අපි ඒ වගේම ගව්පේ හරහා රාජ්‍ය ආයතන දැනට ගණනාවක් දැනට අපි කීපයක් තෝරගෙන තියෙනවා. එන්න එන්න අපි වැඩ කරනවා. රජයේ සියලු ගෙවීම් ගව්පේ පද්ධතිය හරහා ගෙවන්න පුළුවන් විදිහට ප්ලැට්ෆෝම් එක හරහා ගෙවන්න අපි සැලසුම් හදමින් තිබෙනවා. රජයේ සියලු ගනුදෙනු ඩිජිටල් පද්ධතියක් හරහා ගෙවීම සඳහා කටයුතු කරමින් තිබෙනවා. ඒ නිසා ඩිජිටල් කරණය සඳහා හදලා තියෙන සැලසුම පියවරෙන් පියවර ඉදිරියට යමින් තිබෙනවා. කාර්යක්ෂමතාවය, ඒ වගේම වියදම් අඩු කිරීම, ඒ වගේම නාස්තිය අවම කිරීම, ගනුදෙනු සිද්ධ වෙන්නේ වර්චුවල් ලෝකේ නම් මේ දෙන්නා කවුන්ටරේ ගාව මුණ ගැහුණොත් තමයි මේ අනිත් ගනුදෙනුව සිද්ධ වෙන්නේ. හැබැයි කවුන්ටරේ ගාව මුහුණට මුහුණ දෙන්න මුණ ගැසෙන එක නතර කරනවා. ආයෝජන මණ්ඩලයේ අනුමැතියක් ගන්න. අනුමැතිය දෙන කෙනයි අනුමැතිය ගන්න කෙනයි කවුන්ටරේ ගාව හම්බුනාම වෙනස් ගනුදෙනු වෙනවා. මුණ ගැහෙන එක නතර කරනවා. ඔබ වර්චුවල් ලෝකෙ විතරයි හම්බ වෙන්නේ. ඒකෙන් ඇප්ලිකේෂන් එක එවන, ඒකෙන් අනුමැතිය දෙනවා. ඉතින් එහෙම යන්න ඕනේ. අපි එතන කරනවා. ඒ වගේම දැන් ඩිජිටල් කරන අපේ ප්‍රධාන සැලැස්මක් හැටියට අපි කටයුතු කරමින් තිබෙනවා ඉදිරි ඉලක්කය. ඊළඟ බලශක්තිය. අපි දන්න මේ කලාපයේ අපට බලශක්තිය කියන ඉතාමත් ඉහළ දරා ගන්න බැරි වියදම මත මේ කලාපයේ වැඩිම බලශක්තිය. හැබැයි දැන් විදුලි බිල අඩු වැඩි වෙන්නේ අවුව වැස්ස මත. වහින කාලේට විදුලි බිල අඩු වෙනවා, පායන කාලේට විදුලි බිල වැඩි වෙනවා. ඒ නිසා දැන් මේ අඩුවීම් වැඩිවීම් තියෙන ස්ථාවර ලෙස නෙවෙයි. පද්ධතියේ නිෂ්පාදන වියදමේ හේතුවක් මත නෙවෙයි. මේ තියෙන අවුව වැස්ස මත විදුලි බිල තීරණය වෙන රටක් අපිට තියෙනවා. එම ආර්ථිකයක් ඉස්සරහට යන්න බෑ. අඩුම තරමේ අවුරුදු කීපයකට විදුලි බිල ස්ථාවරභාවයක් අපි ඇති කරන්න ඕන. තාමත් අපි අසමත් වෙලා තිබෙනවා. තාම තියෙන උච්චාවචනය වෙන විදුලි බිලක් අඩු වෙනවා වැඩි වෙනවා නිරන්තරයෙන්. ඒ විදුලි බිල පවතින්න බෑ. ඒ නිසා අවුරුදු 3ක් වගේ කාලයක් ඇතුළත අපි අපේක්ෂා කරනවා අපේ විදුලි බිල ස්ථාවර මට්ටමකට ගේන්න. දැන් අපේ විදුලි ඒකකයේ කොස්ට් එක ඩොලර් සත දහතුනක් වෙනවා. අපි අපේක්ෂා කරන එක ඩොලර් සත අට දක්වා අඩු කරන්න. ඉතින් නිෂ්පාදන පිරිවැය ඩොලර් සත පහ දක්වා අඩු කරන්න. සැලසුමක් හදමින් යනවා. ඒ අනුව අපි බලශක්ති ක්ෂේත්‍ර විශාල සැලසුමක් කටයුතු කරමින් තිබෙනවා. අපි විශේෂයෙන් විදුලි බල ඇමතිතුමා පුනර්ජනනීය බලශක්ති අධිකාරියත් එක්ක එකතු වෙලා දැනට අපිට සුළං බලයෙන් ආරම්භ කරන්න පුළුවන් තැන්, සූර්ය බලයෙන් ආරම්භ කරන්න පුළුවන් තැන් ඉඩම් හඳුනා ගන්න කියලා තියෙනවා. ඒ ඉඩම් එහි තියෙන ධාරිතාවත් එක්ක අපි ටෙන්ඩර් කරන්නම්. අඩුම ඒකකයේ දෙන කෙනාට අපි. බලාගාරය ලබා දෙන්න ප්‍රතිපත්ති. ඊළඟ අපි ගත්තොත් විශේෂයෙන්ම ගත්තොත් ඍජු විදෙස් ආයෝජන පිළිබඳ අපි අපේක්ෂා කරනවා. ඒ නිසා ආයෝජනයට පහසු පරිසරයක් අපි නිර්මාණය කරනවා. අපි ආයෝජන ආරක්ෂණ පනතක් ගේනවා. ඒක අපි සැලසුම් කරලා තිබෙනවා. විශේෂයෙන් මේ ක්‍රමෝපායික සංවර්ධන පනත. ඒක ඉතාමත් අහිතකර ලෙස අවභාවිතාවට ලක් වෙච්ච පනතක්. ක්‍රමෝපායික සංවර්ධන පනත කියලා කියන්නේ ඇමතිවරයාට පුළුවන් ඕනෑම ව්‍යාපෘතියක් ක්‍රමෝපායික සංවර්ධන ව්‍යාපෘතියක් කියලා නම් කරලා පාර්ලිමේන්තුවට ගෙනල්ලා බදු සහන දෙන්න ඕන. ඒ නිසා අපි ක්‍රමෝපායික සංවර්ධන පනත වෙනස් කරලා යාළු මිත්‍රකම් මත පදනම් වන නෙවෙයි. ආයෝජනයේ ප්‍රමාණය, ජාතික අවශ්‍යතාවයේ ස්වභාවය මේ ගැන කල්පනා කරපු නව බදු සහන දෙන පනතක් අපි ඉතා ඉක්මනින්ම පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්න සමත් කටයුතු කරනවා. ඒ කියන්නේ ආයෝජන ඉදිරි ගැනීම වෙනුවෙන් අපි අවධානය යොමු කරමින් තිබෙනවා. ඊළඟ විශේෂයෙන්ම අපේ අධ්‍යාපන විශාල ප්‍රතිසංස්කරණයක් අපි බලාපොරොත්තු වෙනවා. අපි අධ්‍යාපන විශාලම ප්‍රශ්න මතුවෙලා තියෙනවා පාසල් පද්ධතිය තුළ. අපේ පාසල් වලින් 18%ක වගේ ප්‍රමාණයක ළමයි 50ට වඩා අඩුයි. දැන් පාසල් වල විශාල විෂමතාවයක් නිර්මාණය වෙලා තියෙනවා. ළමයි 6 දෙනා ඉන්න පාසල් තියෙනවා. ගිය අවුරුද්දේ ඇප්ලිකේෂන් එකක්වත් ආපු නැති පාසල් තියෙනවා. පාසල් වල විශාල විවිධත්වයක් නිර්මාණය වෙත විශාල ප්‍රශ්නයක් මතුවී තිබෙනවා. ඒ නිසා මේ පාසල් යළි විධිමත් භාවයට පත් කිරීම සඳහා අපි ව්‍යාපෘති ආරම්භ කරනවා. අඩුම තරමේ පාසලක තරඟයක් තියන්න පුළුවන්, ට්‍රිප් එකක් යන්න පුළුවන්, සෙල්ලම් කරන්න පුළුවන් ළමයි ප්‍රමාණයක්වත් පාසලක ඉන්න ඕනකම තිබෙනවා. ඒ ගමේ ළමයි වගේම විවිධ සමාජ ස්තරයන්ගේ ළමයි ඒ පාසල් නියෝජනය කරන්න ඕන. පාසලෙන් එහාට අලුත් ජීවිතයක් උරුම කරලා දෙන්න ඕන. දැන් පාසල් පද්ධතියේ අලුත් පරිවර්තනයක් අපි සැලසුම් කරලා තිබෙනවා. ඒ වගේම අධ්‍යාපන ඇමතිතුමිය ලෙස අගමැතිතුමිය විශාල වෙහෙසක් දරමින් අපේ විෂය නිර්දේශ වෙනස් කිරීම පිළිබඳව නේද පාඨමාලාව මුළුමනින්ම වෙනස් කිරීම සඳහා සැලසුම් කරලා තිබෙනවා. අපි 10 වසරේදී පමණ මාවත් ගණනාවක් හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. 9 වසරේදී නේද? අපේ අධ්‍යාපනයේ තියෙන ඒක රේඛීය පාරක පළවෙනි පන්තියට ඇතුළත් වෙනවා. පහේ ශිෂ්‍යත්ව විභාගය කරනවා. ඕ ලෙවල් කරනවා. හොඳ ලකුණු ගත්තොත් විද්‍යා ගණිත කරනවා. දොස්තරවරයා වෙනවා, ඉංජිනේරුවා වෙනවා. එක පාරයි තියෙන අපේ අධ්‍යාපනය. 300,000 පාසල් වලට ඇතුළත් වුණාට 2000ක් විතර ගන්නවා මෙඩිකල් ෆැකල්ටි එකට. ලොකු පාරක ඇවිල්ලා චුට්ටි පාරකින් ගමන් කෙළවර වෙනවා. ඒ නිසා අපි 9 වසරෙන් පස්සේ පැතුරුණු පාරවල් ගොඩක් තියෙනවා දරුවට යන්න. ඒ හැම පාරකටම සමාජ වටිනාකමක් තියෙන පාරක් බවට පත් කරනවා. වෘත්තීය පුහුණුව, අධ්‍යාපනය යන්න ඕන මාවත. ඒක අපි විශේෂයෙන්ම ඔබතුමාලාටත් නේද ඉක්මනින්ම අපි පාර්ලිමේන්තුව ඇතුලේ ඒ පිළිබඳව වැඩමුළුවක් තියලා දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ අධ්‍යාපන අලුත් පාරක්. මේ අධ්‍යාපන මුළුමනින්ම ප්‍රතිසංස්කරණයට භාජනය කළ යුතුයි. දරුවන් ඒක රේඛීය පාරක දොස්තරවරයෙක් ඉංජිනේරුවෙක් පමණක් තමන්ගේ ඔළුවේ සීනය හදාගෙන යන මේ අධ්‍යාපන මාවත වෙනස් වෙන්න ඕන. අධ්‍යාපනය කියන්නේ පැතුරුණු පාරවල් ගොඩක්. ඒකට අවශ්‍ය වෙන පරිවර්තනය අපි ඇති කරනවා. ඊළඟ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් මාත් එක්ක ගොඩක් කතා කරා. ඇත්ත. අපි දැනටමත් අපේ කර්මාන්ත අමාත්‍යාංශයෙන් හඳුනාගෙන ඉන්නවා 40,000ක් පමණ ඉන්නවා. කර්මාන්ත කඩා වැටිලා ඒත් ඔවුන්ට කර්මාන්ත ගොඩනගා ගැනීම සඳහා විභවතාවයක් තියෙනවා. ඔවුන් බැංකුවට ණය වෙලා අලුත් ප්‍රාග්ධනයක් ගන්න බෑ. නමුත් ඔවුන්ට ඒ කර්මාන්ත දෙස බලපුවාම නේද? ඒවා නැවත ආරම්භ කරන්න පුළුවන් විභවතාවයක් තියෙන කර්මාන්ත කරුවන් 40,000ක් විතර ඉන්නවා. අන්න ඒ 40,000 නැවත අපේ සුළු හා මධ්‍ය පරිමාණ ක්ෂේත්‍රය ආරක්ෂා කර ගැනීම සඳහා සහන දෙන්න අපි ලෑස්ති. විශේෂයෙන්ම අපි බැංකුවත් එක්ක සාකච්ඡා කරමින් තිබෙනවා. තව සහන ලබා දෙන්න. ආසියානු සංවර්ධන ඔබ කියු පරිදිම ආසියානු සංවර්ධන අරමුදලෙන් ලබා තියෙන ණය පෞද්ගලික කැපක විශේෂයෙන්ම කල්පනා කරන්නේ ඒගොල්ලන්ගේ ණය ගෙවීමේ අනුපාතය ගැන විතරයි කල්පනා කරන්නේ. ඒ නිසා විශාල ලෙස මේ ණය ඇන හිටලා තියෙනවා. අපි ඒ දවස්වල බැංකු බැලුව බැංකු පද්ධතිය. බැංකු පද්ධතියේ ණය දීම වැඩි වෙලා තියෙනවා. ණය වලින් 80ක් ලබා දීලා තියෙන්නේ කෝපරේට් සෙක්ටර් එකට. 80ක් ලබා දීලා තියෙන්නේ. අඩුම තරමේ 40ක්වත් SME sector එකට යන්න ඕනකම තිබෙනවා. ඒ නිසා ඒ සඳහා අවශ්‍ය වෙන රෙගුලාසි, ඒ සඳහා අවශ්‍ය වෙන සාකච්ඡාව අපි කරන්න ලෑස්ති. මොකද සුළු හා මධ්‍ය පරිමාණ ක්ෂේත්‍රයේ හිටපු කර්මාන්තකරුවෝ කඩා වැටලා තිනවා. ඒගොල්ලන් සහාය ලබා දීම සඳහා අතිරේක ප්‍රාග්ධනය සපයා ගැනීම සඳහා අවස්ථාවන් අපි නිර්මාණය කළ යුතුයි. ඒ පිළිබඳ අපි සැලකිල්ලක් කරනවා. මේ කර්මාන්තකරුවන් 40,000 නේද අපි ඉතා ඉක්මනින්ම නැවත කර්මාන්ත ආරම්භ කරන්නත් නේද ඒගොල්ලන් කර්මාන්ත ඉදිරියට ගෙන යාම සඳහා සැලසුම් අපි නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කෘෂිකර්ම ක්ෂේත්‍ර අපි විශාල පරිවර්තනයක් ඇති කරන්නත් බලාපොරොත්තු වෙලා තිබෙනවා. ඒ පිළිබඳ අපි අවධානය යොමු කරලා තිබෙනවා. ඒ නිසා වරාය ආශ්‍රිත නාවික කේන්ද්‍ර සහිත ආර්ථිකය අපි විශාල ලෙස සැලසුම් කරලා තිබෙනවා. විශේෂයෙන්ම ආසියානු සංවර්ධන බැංකුවත් එක්ක අපි එකඟතාවයකට එමින් තිබෙනවා.. අපි පහුගියදා කැබිනට් මණ්ඩලය ඉඩම නිදහස් කරගත්තා. කෙරවලපිටියේ බාලු මධ්‍යස්ථානයේ එතන නිර්මාණ. ඔව්, එතන සඛ්‍යතා අධ්‍යයනය කරලා අපි එතන ඉතා ඉක්මනින් පටන් ගන්න අපි සැලසුම් කරලා තිබෙනවා. ඒක. ඒ නිසා ආර්ථික ස්ථාවරභාවයට ලක් කරලා අපි ආර්ථික ඉදිරි ඉලක්ක සහිතව මෙහෙයවමින් තිබෙනවා. මම අහන්නේ මේ රටේ පුරවැසියන් සහ ඔබෙන් මොකද්ද මේකේ තියෙන වැරද්ද? මොකද්ද තියෙන වැරද්ද? මේක වෙනස් කරන්න ඕනද? මේ ගමන ශක්තියක් දීලා ඉස්සරහට යන්න නෙවෙයි තියෙන්නේ. මම කියන්නම් ඔබගේ දේශපාලන අනාගතය රඳා පවතින්නේ. මේ ව්‍යාපෘති අකුල් හෙලීමෙන් ඔබ දේශපාලනය කරන්න හිතනවා නම් ඔබගේ දේශපාලනය දිනපතා වලංගු වෙනවා. මතක තියාගන්න. මේ ව්‍යාපෘතිය, මේ වැඩසටහන බිඳවට්ටන්න බෑ හොඳේ හරිද? බාධා කරන්න මේක බිඳවට්ටන්න බෑ. බාධා කරන්න අකුල් හෙලන්න කටයුතු කරන දවසක් දවසක් පාසා තමුන්නාන්සේලාගේ දේශපාලන අවලංගු වෙනවා. දේශපාලන අවලංගු වෙනවා. ඔබට තියෙන අන් කවරක්වත් නෙවෙයි. මේක තමයි තියෙන පාර. මේක තමයි තියෙන ගමන් මාවත. මේ ගමන් මාවත සඳහා දිරිදීම සහ ඒ හරහා දේශපාලනය තමයි ඔබට ඉතිරි වී තිබෙන පාර. අද කියන්නේ. වෙන පාරක් නෑ මතක තබා ගන්න. මීට වඩා හොඳ දෙයක් මට කියන්න. මීට වඩා යහපත් දෙයක් මට කියන්න. මීට වඩා වෙනස් විය යුතු දෙයක් මට කියන්න. ඔබට නෑ. ඔබට ඉතිරි වී තිබෙන එකම දේශපාලනය මේට ආශිර්වාද කිරීම සහ මීට අනුගත වීම පමණයි. වෙන මොකද්ද ඉතුරු වෙන්නේ? උදේට කෑ ගන්න පුළුවන් ටීවී කට් එකට. ඕකෙන් මුකුත් වෙන්නේ නෑ. මාධ්‍ය අපේ රටේ දේශපාලනය කරපු කාලේ ඉවරයි. අපේ රටේ මාධ්‍ය නම් දේශපාලනය කරේ මම මේ රටේ ජනාධිපති වෙන්නේ නෑ. මේ පාර්ලිමේන්තුවේ 159ක් ඉන්නේ නෑ. මාධ්‍ය මුළු දේශපාලනය 2019 අවසන් වුණු බව මතක තියාගන්න. 2019 දී මාධ්‍ය සතුව තිබුණු සමස්ත දේශපාලන බලය අවලංගු වුණා. ඇයි? මාධ්‍ය විසින් මාධ්‍යවල තියෙන වළංගුතාවයද නැති කරගෙන දේශපාලන න්‍යාය පත්‍රයකට ආවා. නැත්තම් නයි වඩම්මයිද? ආයෙ පුළුවන් ද දේශපාලන නායකයෝ හදන්න ඒ නාලිකාවලට? කරන්න බෑ. ඒ නිසා තවදුරටත් ඔයගොල්ලෝ හිතනවා නම් මාධ්‍ය මත යැපෙන මාධ්‍ය වලින් ගොඩනැගෙන එක තමයි දේශපාලන ව්‍යාපාර නෑ. ඒක දැන් පැරණි යුගය. අද තියෙන්නේ ජනතාවත් එක්ක කෙරෙන සංවාදය. නිරන්තරයෙන් ජනතාව මූණට මූණ මුණ ගැසීම. අපි දේශපාලන ව්‍යාපාරයක් ලෙස හැම වෙලාවම ජනතාවත් එක්ක සංවාදයෙන් යෙදෙන ජනතාව මුණ ගැසෙන දේශපාලන ව්‍යාපාරයක්. එතන තමයි අනාගත දේශපාලනය. මම කියන්නේ දැන් මේ අයවැය ලේඛන කාලෙත් අපි කිව්වා නේද? අපේ මන්ත්‍රීවරු ඔක්කොම එන්න එපා. මොකද මේගොල්ලෝ මොකක් හරි ඡන්දයක් කළොත් වැඩිම ඉන්නේ 56යි. 60ක් ආවොත් ඇති කිව්වා. අපි දෙකට ඔව්, 60 60 60 වඩා එන්න ඕනේ නෑ කිව්වා. 60යි තියාගත්ත අනිත් ඔක්කොම ගම් වලට යන්න කිව්වා. දේශපාලනේ තියෙන එතන. තවදුරටත් මේ මීඩියා ජිමික් අවසන් අපේ රටේ දේශපාලනය. ඒ නිසා උදේ කරන ගෝරනාඩුව වාසි නෙවෙයි අවාසි. හැබැයි Tamanට ස්වයං වින්දනයක් ලැබෙන්න පුළුවන් නේද? ස්වයං තෘප්තියක් ලැබෙන්න පුළුවන්. ස්වයං තෘප්තියක් ලැබෙන්න පුළුවන්. රෑ හතේ ප්‍රවෘත්ති බලනකොට මූණ තියෙනවා. Tamanට විතරයි. සමහරට ගෙදර අයටත් එපා වෙලා ඇති. කියන ඒවා ආපුවාම. හරිද? මම දන්නවා සමහර කියන ඒවා ආපුවම ගෙදර අයත් අහන ඇති මොනවද මේ කියන්නේ කියලා. මතක තියාගන්න මේ දේශපාලන යුගය ඉවර මේ ඒ දේශපාලන යුගය තාමත් අපේ රටේ යථාර්ථය නම් අපි බලයට එන්නේ නෑ. හොඳට තේරුම් ගන්න. මුළු පරිවර්තනයක් සිද්ධ වෙලා තියෙන්නේ. ඒ පරිවර්තනයට තමුන්නාන්සේලා එන්නේ නැතුව අර පැරණි දේශපාලනයම, පැරණි මාවතම, පැරණි කතාවම නම් තමුන්නාන්සේලා තියෙන්නේ. මා අයවැය ලේඛන ඉදිරිපත් නේද? එදා ආරක්ෂක අමාත්‍යාංශ කතාවෙක තිබ්බ තමුන්නාන්සේලා දේශපාලනයේ පොසිල. කවදා හරි නේද? දේශපාලන ඉතිහාසඥයෝ හොයන්න පුළුවන් දේශපාලන පොසිල වගයක් හිටියේ කියලා 2025 පාර්ලිමේන්තුවේ. ඔච්චරයි. වෙනස් වෙන්න අපි කිසි කෙනෙක් එක්ක පෞද්ගලික තරහක් නෑ. ඒ ඔක්කොම දන්න අය, කතා බහ කරන අය, මුණ ගැහුණු අය, එකට දේශපාලන විවිධ අවස්ථාවල කරපු අය. හැබැයි අපි කියන්නේ අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා රටට. මේ රට නැවත නැගිටින්න අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. එහෙම අවස්ථා එන්නේ නෑ. මම කියන්නේ මේක අවසන් අවස්ථාව කියලා. හැබැයි මිනිස්සුන්ට රටට අවස්ථාවක් එනවා. අපිට ඉතිහාසයේ අවස්ථා මඟ හැරපු මිනිස්සු. අපිට අවස්ථාවක් ආවා 1948. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ඇතුළු බටහිර රාජ්‍යයන් අවුරුදු 450කට ආසන්න කාලයක් අපේ රට පාලනය කරලා ඔවුන් අපේ රට දාලා ගියපුවාම 1815 ඉඳන් 1948 දක්වා අවුරුදු 100 ගණනක ඍජු යටත් විජිතයක් බවට පත් වෙලා තියෙනවා. පරම්පරා තුනක් හතරක් සුද්දගේ ආධිපත්‍යයෙන් ඉඳලා 48 අපි නිදහස ලබා ගන්නවා. නිදහස ලබා ගන්නකොට අපිට අවස්ථාවක් එනවා. අවස්ථාව උකහා ගන්න සමත් වුණේ නෑ. 49ම පුරවැසි පනත ගෙනාවා. ගෙනලා වතු කරේ දෙමළ ජනතාවගේ ඡන්ද බලය අහෝසි කරා. චෙල්වනායකම් මහත්මයා උතුරට ගිහිල්ලා වෙනම දෙමළ රාජ්‍ය පක්ෂය හැදුවා 1949 ෆෙඩරල් පක්ෂය. චෙල්වනායකම් මහත්මයා. ඇයි? 48 නිදහස ලැබුණාට පස්සෙත් මේ අය ඒකාබද්ධ කරලා මේ රට ඉස්සරහට ගෙන යන්න බැරි වුණා. හැබැයි ඉන්දියාව 47 නිදහස ලබා ගත්තාම ඔවුන්ට තිබුණා ජාතික දැක්මක් තිබ්බා, ඉලක්කයක් තිබුණා. ඔවුන් නේද? ඔවුන් අභ්‍යවකාශය තරණය කරන ඉන්දියාවක් හදන්න පටන් ගත්තා අවුරුදු 100 පිරෙන කලින්. අපි 2048 වෙනකොට කන්ඩ බොණ්ඩ තියෙන රටක් හදන්නම් කියලා ලැජ්ජයි. අපි වරද්දාගත්ත මතක තබා ගන්න. 48 ඒ අවස්ථාව අපි තව හොඳින් උපයෝගී කරගත්තා නම් අපිට යළි මේ රට ශ්‍රේෂ්ඨ රාජ්‍ය බවට පත් කර ගැනීම අවස්ථාවක් තිබුණා, අත්හැරුණා. නැවත අවස්ථාවක් ආවා. අත්හැරියා. මම කියනවා දැන් ආපහු අපේ රට අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. මම ඔබට කියන්නේ මේ අවස්ථාව අපි අත්හරිනවද? අපි කිසිසේත්ම පුද්ගලයෙක් ලෙසත් ආණ්ඩුවක් ලෙසත් මේ අවස්ථාව අත්හරින්නේ නෑ. මේ රට මේ පත් වී තිබෙන මේ අසීරුතාවයෙන් මේ රට මුදවා ගන්න. මට හෝ අපේ අමාත්‍යවරු කිසිවෙකුට මතක තබා ගන්න. පෞද්ගලික තමන්ට කියලා අභිලාෂයක් නෑ. තව පෞද්ගලික තමන්ට ලැබෙන අභිලාෂයක් නෑ. අපිට තියෙනවා මේ රටත් මේ රටේ ජනතාව පිළිබඳ සුබ සිහිනයක්. මේ සිහිනය යථාර්ථයක් කර ගැනීම සඳහා අපි පොරබදනවා. මම ඔබට සහතිකයක් දෙන්නම්. අපි ඒක යථාර්ථයක් බවට පත් කරනවා. මම ඔබට අවසන් වශයෙන් ආරාධනා කරන්නේ ඔබ එහි පංගුකරුවන් සහ කොටස්කරුවන් බවට පත් වෙන්න. ඉතිහාසය ඔබ ලියන්න එපා. මේ අවස්ථාව අත්හරින්න දායක වෙච්ච මිනිස්සු. මේ අවස්ථාව අකුල් එළපු මිනිස්සු විදිහට ඉතිහාසගත වෙන්න එපා. ඔබ ඉතිහාසගත වෙන්න රටේ අවස්ථාවක් ආවා. ඒ අවස්ථාව ඉතා හොඳින් උකහා ගැනීම සඳහා විපක්ෂයේ සිටද ඔබ උදව් දීපු ව්‍යාපාරයකට ඉතිහාසගත වෙන්න. ඒකයි මේ අවස්ථාව. ඔබ හිතන්න හරි අපි යවල ඔයගොල්ලෝ ආණ්ඩුවක් ගත්ත ගැන අවස්ථාවක් නෙවෙයි ඒක. ආණ්ඩුව අපේක්ෂා කරන මේ අවුරුද්දේ මෙච්චර ආදායමක්, ඔය ආදායම ලැබෙන්නේ නෑ. ආණ්ඩුව අපේක්ෂා කරන තැන වාහන වෙළඳ පොළ විවෘත කිරීම මෙච්චර ආදායමක්, ඔය ආදායම ලැබෙන්නෙත් නෑ කියලා කිව්වනේ. හරිද? තේරුණාද දැන්? කිව්වනේ. හරිද? හරිද? නෑ, ඒකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ අන් කවරක්වත් නෙවෙයි, අවිනිශ්චිතතාවය නිර්මාණය කරන්නේ. අවිනිශ්චිතතාවය. ඔබට පළමු කොටම ප්‍රශ්නය අහන්න. හරිද? ඒ වගේම ඔබ කිව්වා ආයෝජක එන්නේ ආයෝජක දාලා යනවා කියලා. මට කියන දාලා ගිහපු එක්කෙනෙක්. ඔබ කිව්වේ නැද්ද එහෙම එකක්? ආයෝජක එන්නේ නෑ, ආයෝජක දාලා යනවා. මට කියන දාලා ගිහපු එක්කෙනෙක්. දැන් නැගිටලා කියන්න. දැන් නැගිටලා කියන දාලා ගිහපු එක්කෙනෙක්. හැබැයි ඔයගොල්ලෝ ආයෝජකට දෙන සංඥාව මොකද්ද? ලංකාවට ආයෝජක එන්න එපා, ඉන්න අයත් දාලා යනවා. මට කියන්න එකක්. දැන් නැගිටලා කියන මෙන්න මේක ගියා කියලා. ඉක්මනට කියන්න. නෑ, අස්ථාවරත්වය නිර්මාණය කරන්නේ මොකද්ද? ආ? ඉතින් අජිත් පී පෙරේරාගෙන් අහන්නකෝ. අදානි ඉන්න ඕනද යන්න ඕනද කියලා. ඒක තමයි අපි තියෙන ස්ථාවරය. ඕක තමයි ස්ථාවරය. ඕක තමයි ස්ථාවරය. හර්ෂ. ඕක තමයි ස්ථාවරය. නෑ නෑ මං දැක්කා. ඔව්. බොහොම ස්තුතියි හර්ෂ මන්ත්‍රීතුමා. හැබැයි ඔබතුමාට අදානි සමාගමෙන් නිවේදනය ආපු හැටි පොඩි කලබල වීමක් වුණා එහෙනම්. කලබල වෙලා කිව්වා මේ ව්‍යාපෘතිය ගියා, තව කවුද එන්නේ කියලා. මං දැක්ක ඔබතුමාගේ කාඩ් එකක් මං ගාව තියෙනවා. හරිද? මේක ගියා, ආයේ කවුද එයිද? ඩොලර් බිලියනක ව්‍යාපෘති. බිලියනකුත් නෑ එතන හොඳේ. එතන කියපු ඉලක්කමත් වැරදි. ඔබතුමා කිව්වේ ඩොලර් බිලියනක ව්‍යාපෘතියක් ගියා කියලා. බිලියනයක් නෑ එතන. හරිද? 900කුත් නෑ. හරිද? තව ලන්සු තියන්න පුළුවන්. හරිද? මම කියන්නේ හරිද? ගියේ නෑ. ඒ හරිද? මේ ඒ නිසා ඒකයි මම කියන්නේ. එතකොට අර මතයක් හදනවා ආයෝජකයෝ යනවා. එතකොට ආයෝජකයෝ යන රටකට ආයෝජකයෝ එන්නේ නෑනේ. මං කියන්නේ අර ආර්ථික ඒ එහෙම හදන් තියෙන අය ඒවා කිව්වහම ප්‍රශ්නයක් තියෙනවනේ. ඒ නිසා ඉතා පැහැදිලි ඒවා.. හරි හරි නේද මනෝ ගණේෂ් මන්ත්‍රීතුමා? හරි රයිට්. ඉතින් ඕක තමයි අපේ තියෙන තත්ත්වය. ඉතින් මම කියන්න හදන්නේ අවසන් වශයෙන් මම අවසන් කරන්න හදන්නේ. ඒ නිසා මම හිතනවා මේක තමයි අවස්ථාව. මේ අවස්ථාව එක්ක ඔයගොල්ලෝ එකට එනවද නැත්නම් මේකට අකුල් වෙනවද කියලා තීරණය කරන්න. මීට වඩා හොඳ දෙයක් මම කියන්න නැවත අපේ රටේ දේශපාලනයේ මීට වඩා හොඳ දෙයකින් මිසක්කා මීට වඩා නරක දෙයකින් පුරවන්න බෑ ආපහු. රෝමේ හිටියා අධිරාජ්‍යවරු ගණනාවක් හිටියා. ඉතාමත් කෘූර අධිරාජ්‍යවරු හිටියා. හැබැයි එක අධිරාජ්‍යයෙක් ආවා. ඔහු සාමකාමී අධිරාජ්‍යයෙක් වුණා. රෝමේ ඊට පස්සේ කෘූර අධිරාජ්‍යයන් ගොඩ නැගුණේ නෑ. හැරවුම දුන්නා. අපිත් හැරවුම දෙන්න. මීට පස්සේ පැරණි අසාර්ථක විනාශකාරී දේශපාලන සංස්කෘතියෙන් සහ ආර්ථික සංස්කෘතියෙන් ආණ්ඩුවක් අපේ රටේ යළි හැදෙන්නේ නෑ. අපි ප්‍රමිතීන් නිර්මාණය කරලා තියෙනවා. ප්‍රමිතීන්. දේශපාලකයාගේ ප්‍රමිතිය, රාජ්‍ය නිලධාරියාගේ ප්‍රමිතිය. අන්න එතනද අපි නිර්මාණය කරලා තියෙනවා. අපි ඉතාමත් හොඳ තැනක සංඥා කණු හිටවලා තියෙනවා. ඔබට පුළුවන් මේ සංඥා කණු ඉක්මවා යන්න පුළුවන්. එහෙම නැතුව මේ සංඥා කණු වල පිටිපස්සේ ඉඳන් ඔබට ඔබට දේශපාලන අනාගතයක් නෑ. හොඳට මතක තියාගන්න මේක. අපි කැමති ඔබතුමා තවත් ශක්තිමත් ව්‍යාපාරයක් බවට පත් වෙනවා නම් ඒ නිසාම තමයි මේක කියන්නේ. හරිද? බලන්නකො ලංකාවේ පළවෙනි වතාවට ආණ්ඩුවක් හැදලා තියෙනවා. මේ පාර්ලිමේන්තුව මම හිතා 2020 ඉඳන් මම ඉන්නවා හිටියා. මේ පාර්ලිමේන්තුවේ ඡන්දෙන් ආණ්ඩුවක් හැදෙනවා. හැබැයි ටික දවසක් යනකොට ජනතාව විපක්ෂයට එපු අය ආය ආණ්ඩුවේ. ආණ්ඩුවට එපු අය ආය විපක්ෂ. අවුරුද්දයි දෙකයි යන්නේ ආණ්ඩුව කවුද විපක්ෂ කවුද කියලා හොයාගන්න බැහැ. විශේෂයෙන්ම අයවැය කාලෙක නේ මං දන්නවා සමහර ඇමතිවරු හෝටල් වල හංගගෙන බේරගන්නේ. මතකනේ දන්නවනේ සිංගප්පූරුවේ හැංගුණ නැද්ද හකීම් මන්ත්‍රීතුමා මතකනේ? හරි මෙහෙම බේරගත්තේ. මේ අලුත් කතා නෙවෙයි මේවා. හරිද? හෝටල් වල තියාගෙන සිංගප්පූරු හංගලා රිෂාද් මන්ත්‍රීතුමාටත් මතකයි. එහෙම මේ කට්ටිය බේරගන්නේ. ආපහු එහෙම දේශපාලන සංස්කෘතියක් නෑ. ජනතාව එව්වා ආණ්ඩුවක්, ඒක ආණ්ඩුවේ. ජනතාව එව්වා විපක්ෂයක්, ඒක විපක්ෂේ. ආණ්ඩුව නම් ආණ්ඩුවේ, විපක්ෂ නම් විපක්ෂේ. ලංකාවේ පළවෙනි වතාවට. මෙහෙම එකක් හැදිලා නේ. නේද? එහෙනම් විපක්ෂ නායකතුමාට මං හිටියනම් කියන්නේ කිසිසේත්ම බය වෙන්න එපා. වෙනදා තීන්දුව ගන්න බය වෙනවා විපක්ෂ නායක. මං තව තීන්දුව ගන්න. තව ඉන්නවා කීප දෙනෙක් විපක්ෂ නායකතුමාට හරියටම කළමනාකරණය කරගන්න තීන්දුව ගන්න. ආණ්ඩුවට ගන්නේ නෑ. වෙනදා ගන්න බයයි. හරිද? එතුමාට තියෙනවා එතුමා මත් හිටියනම් හොඳයි. එතුමාට ගන්න තීන්දුව ටිකක් තියෙනවා මම දන්නවා. එතුමා තීන්දුව ගන්න ටිකක් කාලය ගන්නවා. කාලය එතුමාට ඉතාමත් හානිකර ප්‍රතිඵල ගෙන දෙනවා. තීන්දුව ගන්න බය වෙන්න එපා. නේද? එන්නේ නෑනේ ආයෙතරම ඉන්න වෙනවා. හරිද? ඉතින් එහෙම හොඳ නැද්ද දේශපාලන සංස්කෘතිය? ඒ වෙනස මදිද? මේ අයවැයට ඡන්දෙ දෙන්න. අනිත ඔක්කොම පැත්තකින් තියන්න. ඔයගොල්ලන්ට විපක්ෂයට විපක්ෂයේ විශ්වාසය හදලා දීලා තියෙනවා. මම කියන්නේ ඉතින් ඒවා තමයි දේශපාලන වෙනස්කම්. හරිද? ඒ නිසා මම හිතන්නේ මේ වෙනස්කමත් එක්ක අපි ඉස්සරහට යමු. විශේෂ මුදල් අමාත්‍යාංශ අපි ලේකම්තුමා ඇතුළු නිලධාරි මණ්ඩලය විශාල වෙහෙසක් දරනවා. මහින්ද සිරිවර්ධන මැතිතුමා ඉතා වෙහෙසක් දරනවා. මම එතුමා ගැන කියන්නේ එතුමාට හොඳ නිසා මම කියන්නේ. එහෙම විශාල ලෙස වැඩ කරමින් තියෙනවා. විශාල රාජ්‍ය නිලධාරීන් ප්‍රමාණයක් වැඩ කරනවා. අපි අමාත්‍යාංශ වල වැඩ කරන සංස්කෘතියත් වෙනස් කරලා තියෙනවා. අපි ඒගොල්ලෝ කතා ගැඳවනවා. අපේ අදහස කියනවා, ඔවුන්ගේ අදහස කියනවා. අපි අතර සංවාදයක් යනවා. අපි හොඳ දේ තෝරා ගන්නවා. මට එක ප්‍රධාන නිලධාරි මහත්මයෙක් කිව්වා බදු පිළිබඳ එක කාන්තා නිලධාරිනියක් දීර්ඝ කාලයක් සාකච්ඡා වලට ඇවිල්ලා තියෙනවා කිව්වා. පළවෙනි දවසේ කතා කරේ මේ සාකච්ඡාවේ කිව්වා. අපේ පාලනයන් තිබුණේ අනිත් අයට ඉඩ නොදෙන පාලනය. සියල්ල දත් අනෙකා යට කරන ඒ රශ්මි කදම්බට යට වෙච්ච පාලනයන් තිබුණා. අපි එහෙම නෙවෙයි, අපි හදලා තියෙන ඉතාමත් හොඳ සංවාදශීලී තත්ත්වයක් හදලා තියෙනවා. අපි හැම යෝජනාවක්ම අපි කතා බහ කරනවා. අපි අපිට තියෙන අදහස කියනවා. අපි ඔවුන්ගේ අදහස ගන්නවා. අපි දෙගොල්ලොම එකඟ තැනකට එනවා. මොකද්ද අපි කළ යුතු දේ කියලා. එම සංස්කෘතියක් අපේ රටට ඕන. හැම වෙලාවම රටක් ඉස්සරහට යන්නේ තනි පුද්ගලයන්ගේ තීන්දුව මත නෙවෙයි. රටක් ඉස්සරහට යන්නේ සාමූහික තීන්දුව මත. මතක තියාගන්න. තනි පුද්ගලයන් ලෝකේ වෙනස් කරපු යුගය දැන් අවසන් වෙලා තියෙනවා. ලෝකෙ ඉස්සරහට ගමන් කරමින් තියෙන සාමූහික තීන්දුව මත. ඒ නිසා අපි. අමාත්‍යාංශ මේ හැම අමාත්‍යවරයෙක්ම මම දන්නවා. අපේ හැම ආණ්ඩුවේ හැම තැනකම අපි සමහරට මීටින් ටිකක් වෙලා යනවා. අපි ඉතා හොඳින් සංවාද කරනවා. අපි ඔවුන් අත පටවන්නේ නෑ. උන්ගේ අදහස ගන්නවා. අපේ අදහස අහනවා. හොඳ දේ අපි තෝරාගන්නවා. ඒ නිසා අපි ඔක්කොම ඒකට මුදල් අමාත්‍යාංශ දේශපාලන අධිකාරිය අපි ඔක්කොටම මේක මේ වෙමින් තිබෙනවා. ඒ වගේම මහා බැංකුවේ අධිපතිතුමා විශාල වෙහෙසක් දරනවා. අපේ උද්දමනය පොලි අනුපාතික, ඊට පස්සේ විනිමය අනුපාතික, ඒ කියන්නේ මොනිටරින් පොලිසි එක ඉතාමත් ශක්තිමත් පවත්වාගෙන යාම සඳහා එතුමා වෙහෙසක් දරනවා. ඒ සඳහා විශාල කාර්යයක් ඔවුන් විසින් කරනවා. ඒ නිසා හැම දෙනාටම බේන් මිශ්‍රිත ඇත්තටම අපි මිශ්‍රිත කරගත යුතු කාර්යයක්. මම ඔවුන්ට ස්තුති කරන්න නෙවෙයි, අපි ඔක්කොම එකතු වෙලා මේ කාර්යය කරන්න වෙහෙස දරමින් තිබෙනවා. ඒ නිසා ඒ සංස්කෘතිය අපේ රටට අපි නිර්මාණය කිරීම සඳහා වෙහෙස දරමින් තිබෙනවා. ඉතින් අපි හැම දෙනාම මේ අවස්ථාව ඒ කරගෙන අපි ඉස්සරහට යමු. ඉතින් ඒ නිසා අවසන් වශයෙන් මේ විවාදය දීර්ඝ කාලයක් පැවැත්වුණා. ඒ විවාදයේදී බොහෝ අය අදහස් ඉදිරිපත් කරා. මා ආරම්භයේදී කියපු එක මම මේ ස්ථාවරේ නම් ඉන්නවා. සමහර අය වේදනාවෙන්, සමහර අය කෝපයෙන්, සමහර අය සාධාරණ ලෙස අදහස් ඉදිරිපත් කරා. ඒ හැම අදහසකටම අපි ගරු කරමින් එහෙනම් අපි නතර වෙනවා. බොහොම ස්තුතියි ගරු කතානායකතුමනි.